අපේ කල්යාණ මිත්‍ර ඇතිමලේ පඤ්ඤාසාර පඬිත හාමුදුරුවොත් ඒ වගේම තායිලන්තයේ සිට වස්සාන කාලයේ වස් සමාදන් වෙලා ලංකාවේ ටික කාලයකට ඒ උතුම් ගුණධම් පුරමින් ලංකාවේ ඉන්න සදහැවතුන්ට පින් කරගන්න අවස්ථාවක් සලස්වා දෙන අපේ කල්යාණ මිත්‍ර තායිලන්තයේ පොඩි හාමුදුරුවන් වහන්සේටත් ඇතුළු ගරුතර මහා සංඝරත්නයට අපි බොහෝම ගෞරවයෙන් අවසර ප්‍රාර්ථනා කරමින් ශ්‍රද්ධාවන්ත පින්වත්නි, ඔයයන්ට කල්යාණ මිත්‍ර ආශ්‍රය කියන එක ගැන මං හිතනවා හොඳ වැටහීමක් ඇති. කල්යාණ මිත්‍රයෝ ඇසුරු කරන එක ගැන හොඳට තේරුම් අරන් ඉන්න අය අත උස්සන්න බලන්න. කල්යාණ මිත්‍ර ආශ්‍රය ගැන හොඳට පේන උඩට අත උස්සන්න. තේරුම් අරන් ඉන්නවා. ඔබ දන්නවා පින්වත්නි, අපිට සමහර වෙලාවට ශාසනය තුල ගුණධම් පුරන කල්යාණ මිත්‍රයෝ හම්බ වෙනවා. සීලයට කැමති, ගුණයට කැමති, ධර්මයට කැමති, සංඝයාට කැමති. බුදුරජාණන් වහන්සේට බොහොම ශාස්ත්‍රීය ගෞරවය තියෙනවා. ඒ අයට අපි කල්යාණ මිත්‍රයෝ කියලා කියනවද නැද්ද? කල්යාණ මිත්‍රයෝ කියලා කියනවා. එතකොට අපේ කල්යාණ මිත්‍ර ආශ්‍රය තියෙන්න ඕනේ එවැනි අය එක්කද නැත්නම් ඒවා නැති අය එක්කද? ඒවා නැති අයත් එක්ක අපේ කල්යාණ මිත්‍ර ආශ්‍රය තියාගන්න එක සුදුසුද? මං අහන්නේ ධර්මයට කැමති නැහැ. සංඝයාට ගෞරවයක් නැහැ. බුදුරජාණන් වහන්සේ කෙරෙහි ගෞරවයක් නැහැ. සීලයට ගෞරවයක් නැහැ. ගුණධර්ම වලට ගෞරවයක් නැහැ. ඒවට හෙලා දකිනවා, අකුල් හෙලනවා, අපහාස කරනවා. එහෙම අය එක්ක අපේ කල්යාණ මිත්‍ර ආශ්‍රය පවත්වන එක සුදුසුද? නෑ කියලා පිළිගන්න යතොස්සන් බලන්න. හැම කෙනාම හොඳින් අත ඉස්සෝ. පින්වත්නි, මම දෙයක් කියන්නද? ඔගොල්ලෝ තාම කල්යාණ මිත්‍ර ආශ්‍රය ගැන දන්නේ නැහැ. ඇයි මං ඒක එහෙම කියන්නේ කියලා මම ඔබට තේරුම් කරලා දෙන්නම්. මෙතනට අපි හිතමු අද ඇතිමලේ පඤ්ඤාසාර සන්හන්සේගේ ජන්මදිනය අරමුණු කරගෙනයි මේ දේශනේ කරන්නේ. හාමුදුරුවන්ගේ ඉස්කෝලේ යාළුවෙක්ව හාමුදුරුව බලෙන් ගෙන්නගෙන තියෙනවා. උදාහරණයකට එන්න කිව්ව හින්දා ආවේ. කැමති නෑ, ධර්මයට කැමතිත් නෑ, සංඝයාට කැමතිත් නෑ. දැන් හිතන්න ඒ යාළුවා අර ඉස්කෝලේ යාළුකමට ආවට තනි මිත්‍යා දෘෂ්ටිකෙක්, නිරාගමිකෙක්. පොඩ්ඩක්වත් මේවට කැමති නෑ. හාමුදුරුවන්ටත් ඇවිල්ලා බයිනවා, ඔබ වහන්සේත් පිස්සු මහාන වෙලා විකාර කී දැන් ඇවිල්ලා බයිනවා. හාමුදුරුවෝ ඉතින් මෙන්න මේ ගිලම්පස ටික ලෑස්ති කරන්න කියලා ඒ යාළුවට කියන ඔක්කොම ලෑස්ති කරගෙන යාළුවා එක්කගෙන ඇවිල්ලා එයාගේ අතින් මේක පූජා කරන්න කියලා උත්සාහ කළා. කැමති නෑ. එයා කියනවා හාමුදුරුවන්ට, හාමුදුරුවනේ මේ මට මගේ පාඩුවේ ඉන්න දෙන්න කියපු හින්දා ආවේ. මං අකමැති දේවල් මට කරන්න කියන්න
එපා කියන කැමති නැහැ ගිලම්පසේකවත් පූජා කරන්න. හාමුදුරුවෝ කියනවා මං වෙනුවෙන් අද පුළුවන් නම් පූජා කරන්න කියලා. එතකොට පින්වත්නි මේ පිළිම වහන්සේට අත දික් කරලා අර මිනිස්සයා කියනවා හාමුදුරුවෝ මගෙන් අහගන්න එපා මේ කාලකන්ණියට මං ඕවා තියයි කියලා බුදුරජාණන් වහන්සේගේ පිළිමයට අත දික් කරලා කියනවා. ඔය මුඩ්ඩට වඳින්න මන් ලෑස්ති නෑ කියලා පිළිමයට අත දික් කරලා කියනවා. ඇඟ හිරි වැටෙනවනේ. ඇහෙනකොට දැන් මේ හාමුදුරුවෝ යාලුකම් පවත්වන්න ඕන කෙනෙක් එක්කද මේ යාලුකම් පවත්වන්නේ? මොකද්ද මේ මතේ? පැහැදිලිව මොකද්ද මේ විකාරම ඇසුරු කරන්න නැතුවද කට්ටිය? ඕගොල්ලෝ හාමුදුරුවන්ට දෙන උපදේශ මොකද්ද? හයියෙන් කියන්න. ඇහෙන්නේ නැහැ. නේද? හාමුදුරුවෝ බැලුවා හරියන්නේ තව බුදුරජාණන් වහන්සේත් එක්ක මොන කාලකන්ණියද මේ කියලා පිළිමෙට අත දික් කරලා බයිනවා. යාලුකම සුදුසු යාලුකමක්ද? නෑ කියන අතොස්සන. පින්වත්නි හරි අපිට ත්‍රිපිටකයේ ඇසුරු කරන්න ඕන මොන වගේ කල්යාණ මිත්‍රයෝද කියන එක සම්බන්ධයෙන් අපේ ආශ්‍රය සම්බන්ධ ලස්සන අවවාදයක් තියෙනවා. විශේෂයෙන්ම තේර ගාථාවල එහෙම ඇසුරු කරනවා නම් ඇසුරු කරන්න තමන්ට වඩා ඥාණයෙන් උසස් අය. ඒක පිළිගන්නවද නැද්ද? ගුණයෙන් උසස් අය. එහෙම නැත්නම් සමාන අය තමන් හා ඥාණයෙන් සමාන අය. පහත් අය ආශ්‍රය කරන එක ගැන ඔබේ මතය මොකක්ද? අපිට ඥාණයෙන් උසස් අය ආශ්‍රය කරන එක හෝ ඥාණයෙන් සමාන අය විතරයි මම නම් ආශ්‍රය කරන්න කැමති කියලා පිළිගන්නේ අතොස්සන් බෑ. තමන්ගේ මතය අවංකව අතොස්සන් මම නම් කැමති මට වඩා ඥාණයෙන් උසස් හෝ සමාන අය ඇසුරු කරන්න විතරයි. බය නැතුව අතොස්සන්. දැන් මං කියන්නේ ත්‍රිපිටකයේ තියෙන වචන ටිකක් ඔය කියලා. හොඳට පේනකොට අතොස්සන්. හරි. අපි දැන් ශාලාවට ගෙන්න ගන්නවා මෙතන 3 දෙනෙක්ව තිස්ස මහත්තයා එන්න පොඩි වැඩකට විනාඩියකට චුට්ටක් එන්න මල්ලි ඔයත් එන්නටක් ගාලා ඉක්මනට තව මෙතෙන්ට කවුරු හරි පිරිමි මහත්තයෙක් කෙනෙක් ඉක්මනට තාත්තට හොඳට ඇහෙනවනේ කියන ඒවා ඈ එහෙනම් තාත්තට එන්නකෝ එක පැත්තකට එන්න මේ වෙතෙන් තිසේ දැන් මම මේ 3 දෙනාගේ ගුණධර්ම ඥානය එක්කෙනෙකුට වඩා අනිත් එක්කෙනා අතර වෙනසක් තියෙනවා කියලා උදාහරණයකට කියන්නම්. මෙතන එක්කෙනෙක් අනිත් දෙන්නටම වඩා ඥාණයෙන් ගුණයෙන් උසස්. තව එක්කෙනෙක් මේ අනිත් දෙන්නටම වඩා ඥාණයෙන් ගුණයෙන් පහත්. තව එක්කෙනෙක් ඉන්නවා මැද. අරයට වඩා උසස් මෙයාට වඩා පහත්. අපි හිතමු ඔන්න 3 දෙනා 3 විදියක්. උසස්ම එක්කෙනයි මධ්‍යම මට්ටමේ එක්කෙනයි පහත්ම එක්කෙනයි ගුණධර්මයෙන් ඥානෙ. මේ උදාහරණයකට අපි දැන් මේ 3 දෙනාට සාකච්ඡා කරලා කැමැති පරිදි ඉදිරිපත් වෙන්න කියමු తాවකාලිකව කවුද මෙතන උසස්ම කවුද මධ්‍යම කවුද පහත්ම කියලා දැනට తాවකාලිකව උදාහරණයකට ඉදිරිපත් වෙන්න කියලා කියමු 3 දෙනාට. ඉක්මනට කතා වෙලා කියන්න ටක් ගාලා. පුතේ අදහස කියන්න ටක් ගාලා ඉක්මනට. ඈ? ඒ දෙන්න වයසින් වැඩි හින්දා ඒ දෙන්න උඩට දානවා.
එයා කැමැත්තෙන් වයස අඩුයි කියලා 15ක බාරගත්තා. ඔන්න දැන් මෙතන ඉන්නේ ඥාණයෙන් දුර්වලම කෙනා හැටියට අපි කියනවා ගුණයෙන් ඥාණයෙන් දුර්වලම මේ මල්ලි කියලා. හරිද? අපි කියමු මල්ලි ඔයා දැන් කැමැත්තෙන් බාරගත්ත එක හින්දා කරන්න දෙයක් නැහැ මං කියන්නම්. මෙයා මිනි මරලා හිරෙත් ගිහින් තියෙනවා. ඥාණයෙන් පහත්නේ ඉන්න අය අතරේ. උදාහරණයකට සමහර වෙලාවට ඔය කිහෙල් බද්දර පද්මලා එක්ක පවා ගනුදෙනු කරලා තියෙනවා. හොඳේ ඥාණයෙන් අර දෙන්නට වඩා පහතින් ඉන්නේ. හොඳේ එතකොට එහෙම මල්ලි කෙනෙක් කියලා අපි දැනට නිකන් හිතමු මෙයා. හැබැයි දැන් මේ මොකක් හරි හේතුවකට බණ අහන්නත් ඇවිල්ලා. මේ අම්මලා ඇත්ත කියලා ගනිත් දන්නේ. මේක උදාහරණයකට. ඊළඟට අපි මහත්තයලා දෙන්නගෙන් කවුද තාත්තා? ඒ තාත්තා කවුද? උසස්ම ස්වාමීන් වහන්සේගේ තාත්තව මෙතන ඥාණයෙන් උසස්ම කෙනා කියලා අපේ තිස්ස මහත්තයා යෝජනා කරනවා. තිස්ස මහත්තයා එහෙනම් මැදට ඇවිල්ලා තාත්තව එහා පැත්තට තියන්න. තාත්තා වැටෙන්න එපා අතන පඩියෙන් ඈ. ඥාණයෙන් උසස් ඒ හින්දා ඉන්න ඕනේ ගානට වැටෙන්න බෑ. දැන් මම මේ තුන්දෙනාව මෙහෙම ගත්තේ පොඩි හේතුවකට. ඔයත් මට දැන් මෙතනදී කියන්න තිස්ස මහත්තයා නම දන්නවා ස්වාමීන් වහන්සේගේ තාත්තගේ නම කොහොමද? කරුණාදාස තාත්තා ඥාණයෙන් උසස්ම කෙනා. ඔන්න බලා ගන්න. මල්ලිගේ නම එන්නේ. චින්තක. කුෂාන්. කුෂාන් තමයි මෙතන ඥාණයෙන් පහත්ම කෙනා. එතකොට ඔන්න කරුණාදාස තිස්ස කුෂාන් ඔන්න තුන් දෙනා. දැන් ඔබ මෙතන යෝජනා කරන්න කරුණාදාස මහත්තයා මෙතන ඥාණයෙන් උසස්ම කෙනානේ. එයාට වඩා උසස් කෙනෙක් ඔය තුන් දෙනා අතර ඉන්නවද? හයියෙන් කියන්නේ නැහැ. එතකොට එයා හා සමාන කෙනෙක් ඉන්නවද? නැහැ. දෙන්නම එයාට වඩා පහත්ද නැද්ද? පහත්. එතකොට මට කියන්න කරුණාදාස තාත්තා කල්යාණ මිත්‍රයෙක් විදියට ඇසුරු කරන්න ඕනේ මේ දෙන්නවද නැත්තම් එයාට වඩා උසස් වෙන කවුරු හරි හොයාගෙනද? ඉක්මනට කියන්න. හයියෙන්. අර දෙන්නව ඇසුරු කරන එක සුදුසු නෑ. කරුණාදාස මහත්තයා එතකොට හොයා ගන්න ඕනේ වෙන කාව හරි. දැන් අපිත් ඉන්නවා මෙතන කරුණාදාස මහත්තයා උන්වහන්සේගේ මේ තාත්තගේ මේ පොඩි හාමුදුරුවොත් ඉන්නවා. දැන් තාත්තා ඇසුරු කරන්න එතකොට සුදුසු වෙන කෙනෙක් මෙතන ඉන්නවාද යාට විතුන් දෙන අතරේ? හයියෙන් කියන්නේ නෑ. ඔන්න තාත්තා මේ දෙන්නව ඇසුරු කරන්න එපාලු. හරිද? මේක උදාහරණයකට. ඊළඟට දැන් මට කියන්න මැද ඉන්න තිස්ස මහත්තයාට කොහොමද තත්ත්වය? මැද ඉන්න තිස්ස මහත්තයා සම්බන්ධයෙන් අපි කියමු එයාට මෙතන ඥාණයෙන් උසස් එක්කෙනෙක් ඉන්නවා. කවුද? කරුණාදාස මහත්තයා. අරයා පහත් ඥාණයෙන්. එතකොට තිස්ස මහත්තයාට කවුද ඇසුරු කරන්න සුදුසු නුසුදුසු? ටක් ගාලා කියන්නේ. කරුණාදාස මහත්තයාව ඇසුරු කරන්න කියලා ඔබ යෝජනා කරනවා. කියන්නේ එහෙනම් එයාට කියන්නේ කරුණාදාස මහත්තයා ඇසුරු එපා කියලා ඇසුරු කියන්නේ කවුද කියන්නේ? කුසල් චින්තකව හයියෙන් කියන්නේ. එයාව ඇසුරු කරන්න එපා. තිස්ස මහත්තයට ඇහුණානේ. ඔන්න එපා හොඳේ. දැන් චින්තක අපේ කුෂාන් චින්තකටත් යෝජනාව කරන්නටක් ගාලා. එයාට ඥාණයෙන් උසස් දෙන්නෙක් ඉන්නවා. කියන්න මට නෙමෙයි එයාට කියන්න.
මේ ඕගොල්ලෝ කොටවනවානේ. ඕගොල්ලෝ ඕවම කැත වැඩ පින්වත්නි. අරහින් කරුණාදාස මහත්තයට කියනවා මේ දෙන්න ඇසුරු කරන්න එපාට. ඊට පස්සේ තිස්ස මහත්තයට කියනවා කරුණාදාස මහත්තයව ඇසුරු කරන්නලු. චින්තකව ඇසුරු කරන්න එපා. චින්තකට ඊට පස්සේ කියනවා අර දෙන්නව ඇසුරු කරන්නලු. අපප්‍රංශනේ පින්වත්නි. ඕගොල්ලෝ මේ කල්යාණ මිත්‍රාශ්‍රය සම්බන්ධ තාම හරියට දන්නේ නැහැ කියලා මම මුලදී දෙයක් කිව්වා නේද? අද විසඳලා දෙනවා මේ ප්‍රශ්නේ. ප්‍රායෝගිකව ඇසුරක් කරන්න තනි අතින් අප්පුඩි ගහන විදිහට පුළුවන්ද? දැන් චින්තක යනවා අර මහත්යලා දෙන්නෙන් එක්කෙනෙක් ඇසුරු කරන්න. ඕගොල්ලෝ මේ මහත්යලා දෙන්නට කියනවා චින්තක ඇසුරු කරන්න එපා කියලා. මේ චින්තක ගියාට අරගොල්ලෝ කැමති නැහැ. හරි? දැන් තිස්ස මහත්තයට කියනවා කරුණාදාස මහත්තයා ඇසුරු කරන්නලු. කරුණාදාස මහත්තයට කියනවා තිස්ස මහත්තයා ඇසුරු කරන්න එපාලු. ප්‍රශ්නේ පැහැදිලි අය අත ඔස්සන්න බෑ. දැන් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. හොඳට පේනකොට අත ඔස්සන්න. ප්‍රශ්නයක් තියෙනවා. ත්‍රිපිටකය තුල පින්වත්නි කල්යාණ මිත්‍ර ආශ්‍රය ගැන කියලා තියෙන මේ උත්තම ක්‍රමවේද ගැන මිනිස්සු තේරුම් අරන් ඉන්න විදිහේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. අද දේශනාවෙන් මම මේ ප්‍රශ්නේ විසඳලා දෙන්නම්. මට මේගොල්ලන්ගේ මේ ප්‍රශ්නේ විසඳන්න වචන දෙකක් ඇති. වචන දෙකෙන් ඕක විසඳලා දෙන්නම් දැනට පස්සේ ඒක තේරුම් කරලා දෙන්නම්. අපි කියමු අපිට පුරුදු වචන දෙකක් තියෙනවා සිංහලෙන් කියන්න පුළුවන් අකුරු දෙකේ වචන දෙකක්. එකක් ගනු අනික දෙනු. මොකද? ගනු දෙනු. අද මාතෘකාව කියලා හිතා ගන්නකො. කල්යාණ මිත්‍ර ඇසුරේ ගනු දෙනු. ඔන්න මන් දැන් කියනවා තිස්ස මහත්තයාට අවවාදයක්. දැන් ඕගොල්ලන්ගේ අවවාදනේ අර කොටෝපු එක අරයාව එපා මෙයාව මෙහෙන් කියන ඇසුරු කරන්නලු අරහෙන් කියන එපාලු. හරිද? ඔන්න මගේ අවවාදය අහගන්නකො. කල්යාණ මිත්‍ර ආශ්‍රය සම්බන්ධ ඔන්න මගේ අවවාදය. හැබැයි මේක මගේ මතේ නෙමෙයි. ත්‍රිපිටකයේ ඔස්සේ ගවේෂණය කරලා කියන කාරණාවක් මම මේ කියන්නේ. තිස්ස මහත්තයාට ඔන්න මන් දෙන අවවාදේ. තිස්ස මහත්තයා කරුණාදාස මහත්තයාගේ කල්යාණ මිත්‍ර ඇසුර මේ කෙලින්ම කල්යාණ මිත්‍ර ඇසුර තිස්ස මහත්තයා ගන්න කරුණාදාස මහත්තයාගේ කල්යාණ මිත්‍ර ඇසුර ගනු. ඊට පස්සේ චින්තකට තිස්ස මහත්තයාගේ කල්යාණ මිත්‍ර ඇසුර දෙනු. කැමැතිද අකමැතිද? කරුණාදාස මහත්තයා අපි යෝජනා කරනවා මේ දෙන්නටම කල්යාණ මිත්‍ර ඇසුර දෙනු. කැමැතිද අකමැතිද? චින්තකට යෝජනා කරනවා අර දෙන්නගේම කල්යාණ මිත්‍ර ඇසුර ගනු. කැමැතිද අකමැතිද? කෙටෙව්වද? දැන් තේරුණාද? එහෙනම් යනු. අපි දැන් ඔය කිව්ව කතාව පැහැදිලිව මම ඔයයන්ට බුද්ධ වචන ඔස්සේ ත්‍රිපිටකය ඔස්සේ මේක තේරුම් කරලා දෙන්න. මේකේ ඇත්තටම තියෙන විදිය කොහොමද මේක කියලා පැහැදිලි කරගමු. ඔබට මතකද මං කිව්වා ඇතිමලේ හාමුදුරුවන්ගේ යාළුවෙක් ඉස්කෝලේ යාළුවෙක් ඇවිල්ලා පිළිම වහන්සේට කුණු හරපෙන් බයිනෝ මොන කාලකන්නියෙක්ද මේ මොන මුඩ්ඩෙක්ද කියලා ඇඟ හිරි වැටෙන වචන ඇහෙද්දි පින්වත්නි ඒ වගේ කෙනෙක් එක්ක යාළුකම් පවත්වන්නවත් ඔබ කැමති නෑ කිව්වා. කල්යාණ මිත්‍ර ආශ්‍රිතය යාළුකමක්වත් පවත්වන්න කැමති නෑ. ඔයත් දන්නවද? බුදුරජාණන් වහන්සේට ජීවමාන ඔය වචන කියන එක සැරවැඩි බරපතලයි පිළිමයකට කියනවට වඩා. පිළිමේ අපිට ජීවමාන සංඥාවක් තිබ්බට අජීවී.
ඒ තියෙන්නේ මොනවා හරි මේ ප්ලාස්ටර් පැරිස් වගේ දෙයක් නෙමෙයි පිළිමේ තියෙන්නේ. නමුත් පිළිමෙට කියනවට වඩා හපන්නේද ජීවමාන බුදුරජාණන්සේට කිව්වොත්? පින්වත්නි, ජීවමාන බුදුරජාණන් වහන්සේට ඔයගේ වචන වලින් ගරහා කරපු තරුණයෙක් හිටියා, සල්ලිකාර වංශවත් කෙනෙක්. එයාගේ නම ජෝතිපාල. හරි? ජෝතිපාල ඉච්ඡාර නෙමෙයි ආච්චි. හරිද? ඊට පස්සේ ජෝතිපාල එහෙම කිව්වගේ අපි දන්නේ නැහැ. මේ කියන ජෝතිපාල හිටියේ කාශ්‍යප බුද්ධ ශාසනය. ඒ කියන්නේ කලින් බුද්ධ ශාසනය. මෙයා හොඳ සල්ලිකාරයි, වංශවත්. මෙයාට හිටිය හොඳම යාළුවා. අයි කල්යාණ මිත්‍ර කතා නෙමෙයි. හොඳම යාළුවා, best friend. එයා ඇවිල්ලා බුදුරජාණන් වහන්සේව නිතර ඇසුරු කරන, ධර්මය අහන, ධර්මයේ වඩන දුප්පත් අහිංසක කෙනෙක්. එතකොට දැන් සමහර දුප්පත් අය සල්ලිකාරයෝ එක්ක යාළුකම් පවත්වන්නේ පින්වත්නි, එයාගෙන් එක්ක මොනවා හරි ආර්ථික වාසියක් බලාපොරොත්තු වෙමින්. හැබැයි මේ යාළුවා බුදුරජාණන් වහන්සේ ඇසුරු කරන මේ යාළුවා එයාගේ බෙස්ට් ෆ්‍රෙන්ඩ් විදියට ඇසුරු කරාට පින්වත්නි, එයාගෙන් කිසිම ආර්ථික වාසියක් ගත්ත කෙනෙක් නෙමෙයි. ඒ යාළුවා පාඩුවේ මැටි වලන් ටිකක් හදාගෙන ජීවත් වෙච්ච කෙනෙක් පින්වත්නි. පොඩි පැලක් හදාගෙන. අර මිනිස්සයාගේ මේ සල්ලි වලින් යැපිච්ච කෙනෙක් නෙමෙයි. ඔබ දන්නවද? බුදුරජාණන් වහන්සේව මුණ ගැහෙන්න යන්න, ධර්මය අහන්න යන්න. ඒ යන දවස්වලට මෙයා ගිහිල්ලා එයාගේ යාළු ජෝතිපාලට කතා කරනවා. කතා කරනකොට කියන්නේ මොකද්ද? අනේ මේ මං යයි ඔය කාලකන්ණිය ගාවට. අන්න උත්තරේ. මේ හොඳම යාළුවා. සමහර වෙලාවට කතා කරනකොට අහන්නවත් කැමති නැහැ. සමහරලාට ගිහිල්ලා අහගත්ත ධර්මකාරණා ඇවිල්ලා කියනකොට මොකක්ද එතකොට උත්තරේ? මේ මට ඔය මුඩ්ඩ ගැන කියන්නේ නැතුව ඊට හම්බන් කියලා තමයි කියන්නේ. කැමතිම නෑ පින්වත්. කාලකන්ණියා, මුඩ්ඩා ඕවගේ කැත්ත වචන වලින් හැමතිස්සෙම බුදුරජාණන් වහන්සේට කතා කරේ. ඔබ දන්නවද? මොන්න තරම් නිന്ദා පහස චෝදනා කරත් අර යාළුවා නෙමෙයි යාළුකම අතෑරී. අද අපිට එහෙම හම්බෙන්න වචන ඇහෙන අය ඉන්නවා. ඔය වගේ වචන කියන අය. අද ඒ වගේ වචන කියන කෙනෙක් අපි සෝෂල් මීඩියා වල දැක්කොත් බුදුරජාණන් වහන්සේට කාලකන්ණියා, මුඩ්ඩා කියලා හාමුදුරු කෙනෙක්ට බැන්න අපි එතකොට ගොඩක් කලාවට වුන්ව කඩනවා නිරාගමිකයා, අධර්මවාදියා, මිසදිටුවා. එතකොට දැන් මේ කියන කෙනත් බුදුරජාණන් වහන්සේ කෙරෙහි හිටිය අන්නේ ජාතිය කෙනෙක් විදියට ඒ වෙලාවේ. පින්වත්නි, එතකොට එහෙම කෙනෙක් එක්ක අර බණ අහන්න යනවා කියපු කෙනා ඇසුරුකම් පවත්වනවා කියද්දි ඔබට හිතේ එහෙනම් එයා එච්චර කල්යාණ මිත්‍ර ආශ්‍රය ගැන දන්නේ නැති කෙනෙක් වෙන්නේ නැති කියලා. නමුත් ඔබ හොඳට මතක තියාගන්න, එයා නිකන් කෙනෙක් නෙමෙයි, අනාගාමි වෙච්ච යාළුවෙක්. මේ ජෝතිපාලගේ ඔය කියන යාළුවා අනාගාමි වෙලා. ඔබ දන්නවද පින්වත්නි, සෝතාපන්න වෙච්ච තැන ඉඳලම සෝතාපට්ටි අංග 4 එකක් තියෙනවා. පළවෙනිම එක කල්යාණ මිත්‍ර ආශ්‍රය. එතන ඉඳලා එයා කල්යාණ මිත්‍ර ආශ්‍රය තුල බැහැගත්ත කෙනෙක්. එහෙව් කෙනෙක් සකදාගාමීත් වෙලා අනාගාමීත් වෙලා ඉද්දි අර වගේ කෙනෙක් එක යාළුකම් හොතම යාළුවා කරගන්න. එච්චර මොකද්ද කාරණේ? සල්ලි භාගේ පැත්තෙන් වැඩකුත් නැත්තම්, ගුණධර්ම පැත්තෙන් උදව්වකුත් නැත්තම් මොන යාළුකමක්ද ඒක? අතහැරියෙම නැති යාළුකම පින්වත්නි, ඒ තරුණයා පවත්වපු හේතුව අහගන්න. ඔන්න දැන් අපි දේශනේ අවධානය කඩපු අම්මා කෙනෙක් ඉන්නවා, කරන්න දෙයක් නැහැ. ෆෝන් එක පෙන්නලම ඉස්සෙල්ලා කිව්වා, දැන් දෙනවා වචනේ. මං කිව්වනේ ඉස්සෙල්ලා නමක් අහගන්න වෙනවා කියලා. කියලයි කරන්නේ, මට කරන්න දෙයක් නැහැ. හරිද? ඔයත් දන්නවා මුං ඇටකේ තැම්බෙන්නේ නැති ඇටයක් තියෙනවා. මොකද්ද? යක් ඇටේ. කොච්චර කළත් උයන්නත් බෑ, කන්නත් බෑ, හයියම හයියයි. අන්නේ හයිය මිනිස්සු තමයි අච්චර කියලා ඕක ඔෆ් කරගන්නේ නැත්තේ.
ඒ නිසා කාගේ හරි ෆෝන් එකක් නාද වුණොත් කරන්න දෙයක් නෑ. එයා අද සිට එයාට කියන්නු නම යක් ඇටි. මක් කරන්නද? එයාම දාගත්ත නමනේ. අපි කිව්වා මුලදී. යක් ඇට. එතකොට අපි නම් යක් ඇට දැක්කට පස්සේ හප ඉන්න අමාරුයි. පැත්තකින් තියනවා. එහෙම වෙන්න එපා. යක් ඇට වෙන්න එපා. ඒ නිසා දැන් හරි කියනවන්න කාගේ හරි දෙනවනම් ටක් ගාලා දන්නේ නැති කෙනෙක් කියනවනම් දන්න කෙනෙක්ට කියලා හරි ඕෆ් කරගන්න. මේ බලන්නකො දේශනේ අවධානය බිඳින හැටි. හොඳේ. ඒ නිසායි ඕක මුලදිම කිව්වේ. දැන් අපි ආයි දේශනෙට එමු. පින්වත්නි, අනාගාමී වෙච්ච මේ හොඳම යාළුවගේ නම ගටිකාර. මේක කවුරුත් හිතලා ලියපු සාහිත්‍ය කතාවක් නෙමෙයි. මේක තියෙන්නේ සූත්‍ර පිටකයේ ත්‍රිපිටකයේ මජ්ක්‍ධිම නිකායේ ගටිකාර සූත්‍රය. ගටිකාර සූත්‍රය තුල මේ කියන තරුණයෝ දෙන්නා දුප්පත් ගටිකාර අනාගාමී වෙච්ච කෙනා පෝසත් වංශවත් ජෝතිපාල බුදුරජාණන් වහන්සේට අර වගේ නිന്ദා පහස කර කර හිටපු කෙනා. හැබැයි මේ දෙන්න හොඳම යාළුවෝ දෙන්න. පින්වත්නි ඔබ දන්නවද? යාළුකම අතහැරියම නැහැ ගටිකාර. කොහොම හරි උත්සාහ කරේ බුදුරජාණන් වහන්සේ ගාවට එක්කන් යන්න. කොච්චර බැන්නත් අතහැරියේ නැහැ වැඩි. දවසක් පින්වත්නි කරෙන් ඇදලා කතා කරේ. ඔබ එන්නම ඕනේ කිව්වා. අරයා බැලුවා අපි වගේ වංශවත් කෙනෙක්ට මෙහෙම කුලහීන විදිහේ දුප්පත් මිනිහෙක් එහෙම කතා කරන්න මොකක්ද අයිතිය? යාළුකම වුණත් එහෙම ලේසියෙන් කතා කරන්නේ. කරෙන් ඇදලා කතා කරන්නේ. එදා හිතුවා ඔච්චර කියන එකේ ගිහින් බලන්න ඕනේ කියලා. අන්තිමට ගිහිල්ලා බුදුරජාණන්ට පැහැදුනා. පැහැදිලා පින්වත්නි අරහත්ත්වයටපත් වෙන්න ඒ වෙලාවේ අවස්ථාවක් නැහැ. හේතුවක් හින්දා මං හේතුව කියන්නම්. හැබැයි පින්වන්ත සන්නාසනමක් විදියට මහානදම් පිරුවා ජීවිත කාලෙම මේ බැන හිටපු ජෝතිපාල. හරි සිල්වත්ව ගත කළා. එතනින් පස්සේ බුදුරජාණන් වහන්සේ ගැන ලොකු ගෞරවයකින් කටයුතු කළා. ඔයත් දන්නවද? ඔය විදිහට එහෙම ඇසුරක්, එහෙම යාළුකමක්, අච්චර අධර්මවාදියෙක්, නිරාගමිකයෙක් විදිහට බණිද්දී අත් නොහැර පවත්වන්නේ ඇසුර. මොකද්ද හේතුව? එතන තිබ්බ ගනුදෙනු. ගණ්ඩ දෙයක් නැහැ, දුන්නා. කල්යාණ මිත්‍රාශ්‍රේ දෙනු කියන්නේ ඕක. ඒකයි මං ඉස්සෙල්ලා අපේ මේ ඇතිමලේ හාමුදුරුව ගැන කිව්වේ. ඇතිමලේ හාමුදුරුව අර යාළුවව එතකොට එන්න කියලා තියෙන්නේ යාළුකමට එහා ගිය කල්යාණ මිත්‍රාශ්‍රේ දෙන්න ඕනකමට ගත්ත උදාහරණයක්. ඔය ඇත්තක ඒවත් ගැළපෙන යාළුකම් නෙමෙයි කිව්වා. ඒ බලන්න ධර්මයෙන් ගැඹුරට නොගිය කෙනෙක් හිතනවා මේවා ගැළපෙන යාළුකම් නෙමෙයි කියලා. හැබැයි ආර්ය ශ්‍රාවකයා ඉන්නේ පින්වත්නි ඒ යාළුකම අතහරින්න නැතුව. ත්‍රිපිටකයේ තියෙන කල්යාණ මිත්‍රාශ්‍රය ගැන තියෙන ස්වභාවය අපි දන්න එකයි දෙකක්. ඉස්සෙල්ලා ඒක තේරුම් ගන්න. අපි හිතන් ඉන්න කල්යාණ මිත්‍රාශ්‍රය කියන කතාව හරි අසම්පූර්ණයි. මම අද පැහැදිලි කරලම දෙනවා ඔබට මේක. අපි කාශ්‍යප බුද්ධ ශාසනය තුල ඔය කියපු ඒ කියන්නේ කලින් බුදුරජාණන්සේගේ ශාසනය වෙච්ච දෙයක් ඔය. ඔබ දන්නවද මේ වංශවත්ව කාශ්‍යප බුදුරජාණන්සේට මේ බැන හිටපු කෙනා වෙන කවුරුවත් නෙමෙයි මගේ බුදුරජාණන් වහන්සේ. ගෞතම බුදුරජාණන් වහන්සේ. පින්වත්නි අද Facebook වල බුදුරජාණන් වහන්සේට කාලකන්‍යා මුඩ්ඩා කියලා බැන ඉන්න කෙනෙක් ඉන්නවා කියමුකෝ. කවුරු හරි කෙනෙක් කිව්වොත් එහෙම මෙයා තමයි මෛත්‍රී බුදුහාමුදුරුවෝ වෙන්නේ කියලා ඔය ඇත්තෝ ජීවිතේට විශ්වාස කරයිද? මොකද අපේ ඔළුවේ මවාගත්ත බෝධිසත්වය කියන්නේ එහෙමයි නෙමෙයි පින්වත්නි. අපි බෝධිසත්ව කියන වචනේ අපේ ඔළුවේ තියෙන ගුණවන්ත, සිල්වන්ත, පින්වන්ත එහෙම අයට තමයි අපි බෝධිසත්ව කියන්නේ. නමුත් මේ බලන්න සාරාංශක කල්පලක්ෂයක් තිස්සේ කරන පෙරුම්දම් පරිපූර්ණ වෙලා මේ වෙනකොට. මොකද මේ ඊළඟට බුදු වෙන්නේ ඉන්නේ මේ එක කල්පය තුලේ. භද්‍ර කල්පේ පටන් ගද්දී අර සාරාංශක කල්ප ගානක කටයුතු ටික ඉවරයි. භද්‍ර කල්පය ඇතුලේ වෙච්ච දෙයක් නිකන් නෙමෙයි කලින් බුද්ධ ශාසනය වෙච්ච එකක්. ඊළඟට බුදු වෙන්න ඉන්නේ. බෝධිසත්වය
අපි දන්න බෝධිසත්වයන්ට වඩා ඇත්ත බෝධිසත්වයෝ වෙනස් පින්වත්නි. ඇයි ඔබට හිතෙන්නේ නැත්te නිකන්වත් බෝධිසත්වයන්ගේ චරිතවල පින්වත්නි ඇත්තු වෙච්ච තැන්, අලි වෙච්ච තැන්, වඳුරු වෙච්ච තැන්, ගිරව් වෙච්ච තැන්, මුවෝ වෙච්ච තැන්, මේ තිරිසන් සත්තු වෙච්ච තැන් අපි ඕන තරම් කතා කරනවා. එතකොට ගුණවන්ත, සිල්වන්ත, පින්වන්තම ජීවිතයක් විතරක් ගෙවුවා නම් තිරිසන් ලෝකේ යනවද? නෑ හිතන්න තිරිසන් සතෙක් වෙන්න දෙයක් ඇතැම් ජීවිතවලදී උන්වහන්සේ අතින් වෙන්න අවස්ථා තිබ්බා. ඒ වුණා. ඒ නිසා තමයි එතන ගියේ. හැබැයි පින්වත්නි උන්වහන්සේගේ පැහැදිලිව කියනවා මොන ලෝකේ කොයි විදියට කොහොම කටයුතු කරත් එකම එක ප්‍රතිපත්තියක් කඩලා නැහැ කවදාක්වත් මුසාව. කවදා කොතන මොන වැරද්ද වුණත් සත්‍යවාදී විඳලා තියෙනවා. දැන් ඇතැම් ජීවිත තියෙනවා තවුස් ජීවිතයක බ්‍රහ්මචාරීව හොඳට ධාන වඩන් ඉන්නවා. 이르දිත් තියෙනවා. බොසතාණන් වහන්සේට. මෙන්න උපස්ථාන කරන රජුරුවන්ගේ බිසවත් එක්ක වැරදි ජීවිතයක පැටලෙනවා. කායිකවම. එහෙම වෙච්ච තැන් තියෙනවා. සමහරලාට තමන්ගේ බිරිඳට දරුවෙක් ලැබෙන්නේදී ගර්භණී කාලේ දොළ දුකක් ඇවිල්ලා අඹ කණ්ඩ රජ්ජුරුවන්ගේ අඹ වයින් හොරෙන් අඹ හොරකම් කරන්න යනවා. මගේ බෝසතාණන් වහන්සේ. ඒතර උන්වහන්සේගේ අතින් සසරේ හොරකම් වෙච්ච තැන්, වැරදි කාමසේන වෙච්ච තැන්, ප්‍රාණඝාත අනුබල වෙච්ච තැන්, නොයෙකුත් ප්‍රශ්න තිබිච්ච ඒවා තියෙනවා. ඔය ඇත්තෝ එහෙම කෙනෙක් දැක්කොත් එහෙම මහ පවිට්ටෙක් කියලා අතහැරලා දාන කෙනා පිටිපස්සේ අපි නොහිතුවට බෝධිසත්වෙක් ඉන්න පුළුවන්. මේ සමාජය ඇතුලේ පින්වත්නි. ගටිකාරය දා අතෑරලා දැම්ම නම් ඒ අතාරින්න ඊළඟට බුදු වෙන බෝධිසත්වයන්. නිකන් නෙමේ ජීවමාන බුදු කෙනෙකුට අර වගේ ගරහා කරපු. අද මම ඔබට සම්පූර්ණ මේ මුළු සමස්ත සමාජය දිහා වෙනස් කෝණකින් බලන්න මේ පුරුදු කරන්නේ. ඔබට කාශ්‍යප බුද්ධ ශාසනයේ කතා කියන එක පැත්තක තියලා මේ ගෞතම බුද්ධ ශාසනය ඇතුළේ උදාහරණ කීපයක් ගන්නම්. මේ ගණු දෙනුව හොඳට තේරුම් ගන්න. විශේෂයෙන්ම ආර්ය ශ්‍රාවකයන්ගේ ගණු දෙනුව හොඳට තේරුම් ගන්න පින්වත්නි. අපි කියමු මෙතන මම පුද්ගලිකව දන්න පවුල් වල මේ තිස්ස මහත්තයා කියන්නේ තිස්ස මහත්තයාගේ මේ නෝන තිල්නි අක්කා කියලා කියන්නේ අපි බොහෝම කල්යාණ මිත්‍ර ඇසුරින් ඇසුරු කරන පවුලක්. මේගොල්ලෝ සංඝයාට හරි ආදරේ ලෙන්ගතුයි. ධර්මයේ තුලම කොහොම හරි තමන්ගේ හිත රැක ගන්න උත්සාහ කරන පවුලක්. තිල්නි අක්කට Facebook account එකක් තියෙනවා. තිල්නි අක්කගේ Facebook එකේ යාළුවෝ ටිකක් WhatsApp group එකක් හදාගෙන තිල්නි අක්කත් ඕකේ ඉන්නවා. මේ යාළුවෝ ටික තිල්නි අක්කට කියනවා මේ කෙල්ලේ අපි ඔය වාද්දුව පැත්තේ පොඩි ට්‍රිප් එකක් එන්න හිතන් ඉන්නවා කලුතර බෝධියත් වැඳලා යන්නත් එක්ක නිකන් අනේ කලුතර බෝධි කතා කියන්නේ නැහැ කෙල්ලෝ ටික. ඒගොල්ලෝ ඇවිල්ලා ටිකක් අර නිකන් විනෝද වෙන කට්ටියක් කෙල්ලෝ ටික. තිල්නි අක්කාත් ඉතින් අර Facebook friend කෙනෙක් විදිහට ඒක අස්සේ ඉන්නවා. තිල්නි අක්කා වාද්දුවේ පැත්තේ හින්දා කලුතර පැත්තේ දැන් රවුමක් යන්න එන කට්ටිය තිල්නි අක්කට යෝජනාවක් කරනවා මේ එක්ක පානදුර මේ පැත්තේ ට්‍රිප් එකක් යන්න එන්නේ. තිල්නි අක්කට කියනවා කෙල්ල ඔයා ওই පැත්ත ටික ලෑස්ති කරහන් සංවිධානය කරගන්න අපි එන්නම්. දිනේ දා ගන්නවා. තිල්නි අක්ක දැන් මේ යාළුවෝ ටිකත් එක්ක ඉස්සෙල්ලාම යන්නේ කොහාටද? පාක් එකක් හරි බීච් එකක් හරි මොකක් හරි ටක් ගාලා කියන්නේ. දැන් මෙයා Facebook යාළුවෝ ටිකත් එක්ක එදා කොහේ හරි පාක් එකකට යනවා. කියන්නේ මොකක් හරි පාක් එකක් තියෙනවද? දැන් මෙයා කල්පනා කරනවා මං යන්නේ නැහැ ඕවට. හරිද? කියන්නකො බීච් එකක් කරේ පාක් එකක් කරේ මොකක් කරේ ඔය ළඟපාත නිකන් ටක් ගාලා මේකේ ඈ ඕගොල්ලෝ යාට එකක් මේ ඈ පානදුරේ බීච් එකද ඈ දැන් කට්ටිය පානදුරේ බීච් එකට යනවා තිල්නි අක්කත් දැන් දවසම බීච් එකේ ගෙවලා ඊට පස්සේ දැන් අපි කියමු මෙහි පන්සලේ ලොකු හාමුදුරුවෝ මේ ගමේ පන්සල නෑනේ පන්සලේ ලොකු හාමුදුරුවෝ තිල්නි අක්කට නිතර ධර්මයේ කියලා දෙන තිල්නි අක්කට හොඳම කල්යාණ මිත්‍ර ස්වාමීන් වහන්සේ කියලා අපි නිකන් හිතමු දැනට. එතකොට තිල්නි අක්කා නිතරම ලොකු හාමුදුරුවන්ගෙන් අවවාද අනුශාසන ගන්නවා ධර්මයෙන් උපදෙස් ගන්නවා. තිල්නි අක්කට ඕන වෙනවා අර යාළුවන්වත් පොඩ්ඩක් මුණ ගස්සන්න කාටද? ලොකු හාමුදුරුවන්ට.
ඉතින් හවස් වෙනකම් විනෝද වෙලා කෙල්ලෝ ටික කියන ඔක්කොම කෙල්ලෝ ඔතන කොල්ලෝ නැහැ. ඔය කට්ටිය ඔක්කොම තිල්නියක්කට කියනවා මේ අපි ඔයගලගේ ගෙවල් පැත්තෙත් පොඩි රවුමක් දාලා යන් කියලා දැන් තිල්නියක්කට කියනවා. හායන් කියලා එනින් ගමන් තිල්නියක්ක මොකද කරන්නේ? මේ මට චුට්ටක් පන්සලේ නායක හඳුරෝ හම්බෙන්න ඕනේ පොඩ්ඩකට ගිහිල්ලා යන්න කියලා කියනවා. අර ගෑනු ළමයි ටික බෑ කියන්න බැරි කමට එනවා. ආවට පස්සේ තිලිනි අක්කා දැන් සමහරුන්ගේ ඔළුව ටිකක් වැඩිපුර හෙල්ලෙනවා පේනවා. එහෙම හෙල්ලෙනකොට මට නිකන් තේරෙනවා මොකක් හරි දෙයක් තේරුම් අරන් කියලා. තිලිනි අක්කා අර කෙල්ලෝ ටිකට කියනවා කෙල්ලනේ ඔබලා පොඩ්ඩක් ධර්මශාලාවෙන් ඉන්න ටක් ගාලා මං ගිහිල්ලා මේ ලොකු හාමුදුරුවෝ පොඩ්ඩක් එක්කන් එන්නම් කියලා. දැන් මේගොල්ලෝ හොඳට බීච් ගිහිල්ලා හරි කාලා එහෙම මේ ඉන්නේ. ඔයත් හිතන්න නිකන් උදාහරණයකට මේක කියන්නේ තිල්නියක්ක සෝතාපන්න කෙනෙක් නම් ආර්ය ශ්‍රාවකෙක් නම් ඕවගේ ගමන් යයිද? අම්මලා මොකෝ හිතන්නේ? යන්නේ? හයියෙන් කියන්නේ? මොකද දැන් මේගොල්ලෝ දන්නවා පොයින්ට් එක. ඔයා මුලදී යවුවා නම් ñැක් ගන්නවා. හරිද? දැන් තිල්නි අක්කා ගිහිල්ලා ලොකු හාමුදුරන්ට කියනවා ලොකු හාමුදුරන්ට මගේ යාළුවෝ ටිකක් ආව චුට්ටක් අපි කතා කරලා ඒගොල්ලන්ට ධම්මවද ටිකක් දෙමු ගාව. ලොකු හාමුදුරුවෝ කියනවා තිල්නි පොඩ්ඩක් ඔයා විනාඩියකට වාඩි වෙන්න මං එහෙනම් චුට්ටක් ගිහිල්ලා මූණ කට පොඩ්ඩක් හොදන් එන්නම් කියලා වොස්රූම් එකට වඩිනවා. ඒ වැඩම කරලා ඊට පස්සේ උන්වහන්සේ සූදානම් වෙලා එනකොට තිල්නි අක්කත් එක්ක මේ පැත්තටදී ලොකු හාමුදුරන්ටයි තිල්නි අක්කට ඇහෙනවා මේක ඇතුලේ මේ එන බජව් වගේ සින්දු කියනවා එනවා. නටනවා බලනකොට මේක ඇතුලේ නයිට් ක්ලබ් එකක් වගේ කෙල්ලෝ ටික නටනවා සින්දු කියා අප්පු ටික ගහ. ඒ ASCII එක කෙල්ලෙක්ගේ ඇඟේ හැප්පිලා ඒ කෙල්ලට තරහ ගිහිල්ලා කුණු හරපෙන් කෑ ගහනවා අර කට්ටියට. සමහරු බිම වැටිලා සමහරු මේ පඩිවල වාඩි වෙලා ගගා ඉන්නවා දැන් බලනකොට ඔක්කොම හොද්දට ගහලා ඩෝප් වෙලා වෙරි වෙලා පින්වත්නි. මේ තිල්නියක්ක ලේසි කට්ටියක් එක්ක නෙමෙයි මේ ඇවිල්ලා තියෙන ට්‍රිප් එක. මුද්ද ಜಾති කෙල්ලෝ ටික. හිතන්න පන්සලක් ඇතුලේ බොණ්ඩ. පන්සලක් ඇතුලේ බීලා ධර්මශාලාවක් ඇතුලේ බීලා මෙහෙම ජෝගි නටන්න. දැන් මේක ගමේ අනිත් දායකාවන්ට ආරංචි වෙනවා 4 පොයට සිල් ගන්න. කො බලන්න 4 පොයට සිල් ගන්න ආච්චිලා ටික අතොසන් බෑ. කවුද ඉන්නේ මේක? අත්තම්මා ඉන්නව තව? අතම දැන් මේ මොකෝ කරන්නේ තිලිනිට කාලා පන්සල ධර්මශාලාව එකයි මෙතන සමහරු අමනේ දාලා බීලා මේ බොන කෙල්ලෝ ටිකක් අරන් ඇවිල්ලා මේක ඇතුලේ නටලා ජෝගි දාලා මේ කුණුහරප කියාගෙන සින්දු කියාගෙන තිල්නියක්කට මොනව හිතෙයිද? ලොකු හාමුදුරුවෝ මොකක් අහයිද? හරි ප්‍රශ්නේ නේ. තිල්නිත් මාර කට්ටිය එක්ක තමයි ට්‍රිප් යන්නේ. පින්වත්නි මේක උනේ තිල්නියක්කට නෙමෙයි. මගේ බුදුරජාණන් වහන්සේගේ අග්‍රම උපාසිකාවට මේක උනේ. ඇය මේක උනාට පස්සේ එහෙම සෝවාන් වුණා නෙමෙයි. ඇය පුංචි කාලේ සෝවාන් වුණේ. ඇයට මේ හදිය කරපු කෙනා කට්ටිය මේ ගෲප් එකේම කට්ටිය කවුරුවත් නෙමෙයි. පොඩි කාලේ ඉඳන් හිටපු යාළුවෝ ටික. එතකොට ඔබ හිතන්න පින්වත්නි මේ කෙල්ලෝ ටික මේ කියන කෙල්ලෝ ටික බිව්වේ මේ පන්සලේ ධර්මශාලාවේ නෙමෙයි. සවැත් නුවර ජේතවනාරාමේ ධර්මශාලාව ඇතුලේ. ඔබ බලන්න ජේතවනයේ කියන්නේ මාර්ගඵලලාභීන් බිහි වෙන ජීවමාන බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරන තැන. ඒක කිලුටු කරාර කෙල්ලෝ ටික. එතන ඉඳන් බීලා ඒ කියන්නේ විසාකට වෙච්ච දෙයක් මම මේ කියන්නේ තිලිනිට වෙච්ච දෙයක් නෙමෙයි. තිලිනිට උනා කියන එකත් එන ප්‍රශ්නයක් වගේනේ අපිට දැන් අර එහෙම උනා. තිලිනිට උනා වගේද විසාකට උනාම. මේ හෝල් එකේ උනා වගේද ජේතවනයේ හෝල් එකේ උනාම. මේ නායක හම්දුර ළඟ උනා වගේද බුදුරජාණන් වහන්සේ ඉන්න තැන උනාම. විසාකා එදා යාළුවොත් එක්ක පාක් එකට ගිහිල්ලා දවස විනෝද වෙලා එනකොට විසාක යෝජනා කරා පොඩ්ඩක් බුදුරජාණන් වහන්සේ හම්බෙලා යන් කියලා. බෑ කියන්න බැරිකමට ආවා.
කෙල්ලෝ ටික කොහේ හරි ඉඩක් හම්බෙනකන් හිටියේ විශාක නැති තැනක බොන්න. බෝතල් කීපයක් ගෙනල්ලා. විශාක එහෙට මෙහෙට වෙනකන් බලුවා chance එකක් හම්බුන්නේ නැහැ. අතනදී ධර්මශාලාව ඇතුළේ නැවැත්තුවට පස්සේ විශාකා සුගන්ධ කුටිය පැත්තට ගිය ටිකට කෙල්ලෝ ටික කතා වුණා. විශාකා නැති වෙලේ ටක් ගාලා ගනින් ඔක ඉක්මනට බීලා දහන් කියලා කට්ටිය එකතු වෙලා බිව්වා. ඇතුළේ ඉවරයි පෙන්වන්නේ. වෙරි හොඳටම ඩෝප් වෙලා. ඔබ නිකන් හිතන්න. සෝතාපට්ටි අංගයක් විදියට කල්යාණ මිත්‍ර ආශ්‍රය පිහිටපු උත්තමාවියක් මෙහෙම කරන එක සුදුසුද? මේ ත්‍රිපිටකයේ තියෙන ඒවා. කොහෙවත් මේ සාහිත්‍ය ග්‍රන්ථවල පසු කාලේ ඉන ලියවෙච්ච කතා නෙමෙයි මේ. කෝනුහාසෝ කිමානන්දෝ නිච්ඡං පච්චලිතේ සතිය කියන මේ අවිද්‍යාව සම්බන්ධව ලස්සන්ට ගැඹුරු ධර්මයක් පෙන්වන ගාථාවක කතාව මේ සිද්ධිය. බුදුරජාණන් වහන්සේ වෙරි හිඳෙන්න අන්තිමට අර කෙල්ලන්ට ධර්ම දේශනා කරනවා. විශාකගේ යාළුවෝ ටික විශාක කොහොම හරි කල්යාණ මිත්‍ර ආශ්‍රය දීලා ධර්මයට ගත්තා. එතකොට පින්වත්නි ඇය මේ හොඳම යාළුවෝ ටික විදිහට ඇසුරු කරේ ඇයට සවැත් නුවර වෙන යාළුකම් පවත්වන්න කට්ටිය නැතුව නෙමෙයි. ඇය වගේ ධනවත් පින්වන්ත කෙනෙකුට ඕන තරම් යාළුවෝ හදාගන්න පුළුවන්. කල්යාණ මිත්‍රයෝ. නමුත් මේ බලන්නකො විශාක පාග්ගිය කට්ටිය මහ පුදුම කට්ටියන්නේ. ඔන්න ඒ කාලේ ආර්ය ශ්‍රාවකයෝ. මේ ඇවිල්ලා ගනුදෙනු වල මොකද්ද මේ? දෙනු කල්යාණ මිත්‍රාශ්‍රය දුන්නේ උත්තමාවියෝ. දැන් ඔන්න මම කාශ්‍යප බුද්ධ ශාසන උනුත් උදාහරණ ගත්තා. ගෞතම බුද්ධ ශාසන උනුත් උදාහරණ ගත්තා. තව ඕන තරම් මට කියත හැකි උදාහරණ. ඔබ නිකන් හිතන්න පින්වත්නි. මිනිස්සෙක් තැනක ජොබ් එකක් කරන්නේ Tamange කැමැත්තෙන්. ඕනනම් අයින් වෙනවා. විශේෂයෙන්ම වෛද්‍යවරයෙක් වගේ කෙනෙකුට එහෙම බැඳිලා නැහැ. ඕනනම් අයින් වෙනවා. එක වෛද්‍යවරයෙක් හිටියා. මේ වෛද්‍යවරයා සේවය කරේ සෝතාපන්න වෙච්ච රජෙකුට. මේ වෛද්‍යවරයාත් සෝතාපන්නයි. එතකොට ඔබ හිතන රජ්ජුරුවොත් සෝවාන්. රජ්ජුරුව ගාවින ඩොක්ටර්ත් සෝවාන්. එහෙනම් පින්වත්නි මේ දෙන්න අතරේ කල්යාණ මිත්‍ර ආශ්‍රයයක් තියෙනවද නැද්ද? තියෙනවා. සෝවාන් දෙන්නෙක් කියන්නේ ඒගොල්ලෝ බුදුරජාණන් වහන්සේ කෙරෙහි අවිච්ඡම්පසන්න පැහැදීමක ඉන්නවා. එහෙව් බුදුරජාණන් වහන්සේව ඝාතනය කරන්න පින්වත්නි ඔබ දන්නවද? දුනු ආයෝ ටිකක් දුන්නු නාලාගිරිලා දුන්නු රජකුමාරයෙක් හිටියා. මේ රජකුමාරයා මම මේ කියන සෝවාන් වෙච්ච රජුරුවන්ව මැරුවා. ඒ රජුරෝ රජකුමාරයාගේ තාත්තා. දැන් ඔබ දන්නව කවුද කියලා? බිම්බිසාර රජතුමාව මැරුවා. කවුද මැරුවේ රජකුමාරයා? අජාසත්ත. එතකොට අජාසත්ත මේ රජ්ජුරුවන්ව මැරුවම අදිවට අර එහෙන් බුදුරජාණන් වහන්සේවත් ඝාතනය කරන්න කුමන්ත්‍රණ කර කර උදව් කරා. තන්නේ අසත්පුරුෂ ආශ්‍රයක හිටියේ. සරලව ඒ වගේ කෙනෙක් මේ කාලේ හිටියානම් ශාසනීය ශ්‍රාවකයන්ට පරම හතුරෙක්ද නැද්ද? පරම හතුරෙක්. එතකොට අර වෛද්‍යවරයා එයාගේ නම ජීවක. ඔබ දන්නවද පින්වත්නි මේ ජීවකට තමන්ගේ කල්යාණ මිත්‍ර රජ්ජුරුවන්වත් මරණ වෙලාවේ අරහෙන් බුදුරජාණන් වහන්සේව ඝාතනය කරන්න දුනු ආයෝ නාලාගිරියත් කොමත් දෙද්දි එච්චර සපෝට් කරද්දි මේ වෛද්‍යවරයාට පැත්ත පලාත ගෑවෙන්නේ නැතුව ඉන්න පුළුවන් මේ රජකුමාරයාගෙන්. අන්තිමට තාත්තව මරලා මේ රජකුමාරයා රජ වෙනවා. නමුත් ඔබ දන්නවද මේ වෛද්‍යවරයාගේ හිත ඇතුලේ කැකෑරෙන කරුණාව කොච්චරද කියනවනම් රජ්ජුරුවන්ට එක්තරා කාලයකදී කියන්නේ අජාසත්තට එක්තරා කාලයකදී තාත්තා මරපු එක ගැන පසුතැවීමක් වෙන ඔබ දන්නවා ඒක ගැන. පසුතැවීම ආපු වෙලාවේ උපදෙස් ගන්න කෙනෙක් හොයනවා. එක එක අය යෝජනා කරනවා අරයා හම්බෙමු මෙයා හම්බෙමු කියලා මක්කලි ගෝසාලා හම්බෙමු නිගණ්ඨනාථ පුත්ත හම්බෙමු අජිත කේස කම්බලි හම්බෙමු වෙන්න යෝජනා. මේ ප්‍රඥාවන්ත ශ්‍රාවකයා ඔබ දන්නවද පින්වත්නි අජාසත් රජතුමා කෙරෙහි කරුණාවෙන් පුදුම යෝජනාවක් කරනවා තර්කානුකූල යෝජනාවක්. මොකද්ද කිව්වේ? බුදුරජාණන් වහන්සේගේ උපදේශ හොඳයි කියන්න ගියේ නෑ. එයා වෙන කතාවක් කියනවා. රජතුමනි
පිය රජු මරපු එකෙන් ඔබතුමාට තියෙන පීඩණයෙන් නිදහස් වෙන්න නම් ඔබතුමා පිය රජුගෙන් සමාව ගන්න නම් මේ වෙලාවේ කැමතියි. එහෙනම් ඔබතුමා යන්න ඕනේ පිය රජු ගරු කරපු ස්වාමීන් වහන්සේ මේ ශාස්ත්‍රුන් වහන්සේ ගාවටයි. පිය රජු අනුශාසනා ගත්ත ශාස්ත්‍රුන් වහන්සේ කෙනෙක් ඔබ අනුශාසනා ගන්න ඕනේ. වෙන අය කපල පැත්තකට දාද්දි මේ ගණ්ඩ හදනවා ඇහෙට පින්වත්නි. ජීවක වෛද්‍යවරයාමයි පින්වත්නි අර පබිට්ටු අසත්පුරුෂකම් කරපු අජාසත්ව බුදුරජාණන් වහන්සේ ළඟට එක්කන් එන්නේ. එතකොට ජීවක වෛද්‍යවරයා කල්යාණ මිත්‍රාශ්‍රය දුන්නද නැද්ද? දුන්නා. සාමාන්‍ය ඵල සූත්‍රය කෙරෙන්නේ එතනින් පස්සේ. මං එල්ලි වෙනකම් මේ වගේ උදාහරණ කියන්නම්. ඔබ හොඳට මතක තියාගන්න බුද්ධ කාලේ මිනිමරුවෝ, මංකොල්ලකාරයෝ, ගණිකාවෝ එක එක අපරාධ කරපු මිනිස්සු කවුරුත් එහෙම ලේසියෙන් බුදුරජාණන් වහන්සේ හොයන් එන්නේ නැහැ. මොකද ඒ උන්නහැලා ඒ උන්දැලා එතන ඒ අපරාධ කරන්නෙම ඥානයක් තියෙන නිසාද නැති නිසාද? ඥානයක් නැති නිසා. මිනිමරුවෙක් උනේ ඥානෙ නැති නිසා. හොරෙක් උනේ ඥානෙ නැති නිසා. සල්ලාලෙක් උනේ ඥානෙ නැති නිසා. ගණිකාවක් උනේ ඥානෙ නැති නිසා. එක එක අපරාධකාරකම් කරපු ඔක්කොම කරේ ඥානෙ නැති නිසා. තව එකක් තියෙනවා ඥානෙ නැති නිසාම පාප මිත්‍රයන්ගේ ඇසුර හම්බෙච්ච හින්දා. ඔය හැම පිරිහිච්ච චරිතකම පිටිපස්සේ කතා දෙකයි තියෙන්නේ. එක් ඥානය නැතිකම සහ එනිසාම ඇති කරගත්ත පාප මිත්‍ර ආශ්‍රය. ඔය දෙක විතරයි. ඔය සියලුම පිරිහිච්ච හැම චරිතකම පිටිපස්සේ ඔය දෙක තියෙන වෙන එකක්වත් නැහැ. අඥානකමයි පාප මිත්‍ර ආශ්‍රයයි. අපි අද කාලේ චරිත ගත්තොත් අද ඔයගලන්ට ඇහෙන නම් ලිස්ට් එක කියන් යන්න. දැන් මේ දවස්වල ඇහෙන වෛරල් නම් කෙහෙල් බද්දර පද්මේ තැඹිලි තැඹිලි තුෂාර අන්නේ කවුද තැඹිලි එක්කෙනා බැකෝ සමන් ආමි මොන ආමි කවුද ඕ අරයා මෙයා මා කඳුරේ මදුස් ඊට පස්සේ අර සෙව්වන්දි හරි දැන් තව නම් තියෙනවා පින්වත්නි ඔය එක්කෙනෙක් හරි මට ඔතනින් කියනවා එතනින් එක්කෙනෙක් හරි උපදිනකොට මිනිමරු බබෙක් වෙලා ඉපදිච්ච කෙනෙක් පෙන්නන්නේ. ඔතනින් කවුරු හරි නිකන් උපදිනකොට අයිස් විකුණපු කුඩු විකුණපු මංකොල්ලකාරයෙක් වෙලා ආපු කෙනෙක් පෙන්නන්නේ. අඩුතරම මොන්ටිසෝරි යන කාලේ මිනිමරු බබෙක් මංකොල්ලකාර බබෙක් සංවිධානාත්මක අපරාධ කල්ලි බබෙක් මොන්ටිසෝරි යන කාලේ නැහැ. ඔය කවුරුත් පින්වත්නි එහෙම ආපු අය නෙමෙයි. ඔබ දන්නවද ඔය හැම කෙනාගේම පිටිපස්සේ කතාවක් තියෙනවා. ඔතෙන්ට වැටෙන්නේ උපතින් නෙමෙයි පාප මිත්‍රාශ්‍රය නිසා. පාප මිත්‍රාශ්‍රයට වැටෙන්නේ අඥානකම නිසා. ওই දෙක වෙන එකක්වත් හේතු නැහැ. එතකොට පින්වත්නි මේ දැන් මම අනිත් අයගේ කතාව මම දන්නේ සෙව්වන්දිගේ කතාව නම් සෙව්වන්දිගේ මාමා ප්‍රසිද්ධියේ ටීවී වල කිව්වා. ඒක ප්‍රසිද්ධිය කියපු එකක් ඉඳන් මම ඒක ඔබටත් මේ වෙලාවේ මතක් කරන්නම් උදාහරණයක් ගන්න. සෙව්වන්දිගේ මාමා කියනවා සෙව්වන්දිගේ අම්මා බාප්පොච්චියෙක් ගෙනාවලු. සෙව්වන්දිගේ තාත්තා නැතුව වෙන මිනිස්සෙක් පවුලට සම්බන්ධ කරගෙන තියෙනවා. හරි. එතකොට ඒ අම්මා යාළු වෙච්ච සෙව්වන්දිගේ බාප්පා වෙච්ච කෙනා බාප්පා කියන්නේ තාත්තගේ මල්ලි කියන එක නෙමෙයි. අනියම් සම්බන්ධයි. අන්නේ මිනිස්සයා හොඳ චරිතයක් නෙමෙයිලු. ඊට පස්සේ ඒ මිනිස්සයාගේ එක එක කල්කිරියාවලට සෙව්වන්දි බාප්පත් එක්කම හිරේ ගිහින් තියෙනවා. ටික කාලයකට. ඒකෙන් එළියට එනකොට සෙව්වන්දි හොඳ යාළුවෝ ටිකක් හදන් ඇවිල්ලා තියෙනවා. එතනින් පස්සේ තමයි එයාගේ මුළු ගමනම ওই පැත්තට හැරිලා තියෙන්නේ. දැන් එතකොට ගේ ඇතුළෙම පාප මිත්‍රය හැදිලා තියෙනවා තමන්ගේම අම්මා. හරි? දැන් අම්මට චෝදනා කරලා අපිට පැත්තකට වෙන්න බෑ. පාප මිත්‍රාශ්‍රය අම්මගෙන් බාප්පගෙන් සහ හිරේදී හම්බෙච්ච අය හරහා එතනින් කන්ටැක්ට්ස් හැදෙනවා. ඒ පාප මිත්‍රාශ්‍රය. පාප මිත්‍රාශ්‍රයට වැටෙන්නේ තමන්ගෙම තියෙන අඥානකම හින්දා.
මොකද්ද අඥානකම කියන්නේ? අඥානකම කියන්නේ මං කරන්න ඕනේ මොකද්ද නැත්තේ මොකද්ද දන්නේ නැහැ. මං ඇසුරු කරන්න ඕනේ කාවද නැත්තේ කාවද දන්නේ නැහැ. මං ඈත් වෙන්න ඕනේ කාගෙන්ද ඈත් නොවෙන්න ඕනේ කාගෙන්ද දන්නේ නැහැ. මං නොකර ඉන්න ඕනේ මොනවද දන්නේ නැහැ. මට හානිය පිණිස පවතින මොනවද දන්නේ නැහැ. තව කෙනෙකුට හානිය පිණිස පවතින මොකද දන්නේ නැහැ. ඒක හිතන්න ඥානයක් නැත්තම් පින්වත්නි අන්නේ ඥානෙ නිසයි පාප මිත්‍රයන්ට අහු වෙන්නේ. නැත්තම් පාපී අම්මලගේ පාපී තාත්තලගේ ඇසුරේ ඉන්න හොඳ පින්වන්ත දරුවෝ ඉන්නවා. යසෝදරාගේ තාත්තා පින්වන්ත තාත්තා කෙනෙක් නෙමෙයි. පාපී. යසෝදරාගේ අයියා දේවදත්ත පින්වන්ත කෙනෙක් නෙමෙයි. පාපී. එහෙම වුණා කියලා යසෝදරත් එකට වටනද? නෑ. යසෝදරාට ඥානෙ තිබ්බා. ඥානෙ තිබ්බොත් කල්යාණ මිත්‍රයෝ ඇසුරු කරනවා. ඥානෙ නැත්තම් පාප මිත්‍රයන්ගේ ගොඩට වැටෙනවා. එතකොට ඔය හැම කෙනාම උපතින් මේ පින්වත්නි ඔයතෙන්ට ආවේ පස්සේ උනේ. ඒතර ඔබ මතක තියාගන්න ඔය කවුරුවත් උපතින් කිලුටුයි කියන්න එපා. සසරේ මේ සත්වයා කිලුටු නෑ. මේ සත්වයා කිලුටු වෙන්නේ ආගන්තුක වෙන බාහිර කෙලෙස් වලින්. එතකොට ඒ අඥානකම නිසා කෙලෙස් වලට පාර කපා ගන්නවා. පාප මිත්‍රයෝ ඒක හදලා දෙනවා ඒ බෑග්ග්‍රවුන්ඩ් එක. දැන් එතකොට ඔබ දන්නවද ආර්ය ශ්‍රාවකයෝ මේ කිසිම පාපී කෙනෙක්ව එහෙම ලේසියෙන් අතාරින්නේ නැහැ. ඇයි ආර්ය ශ්‍රාවකයා මේ පාපී අයට කොහොම හරි තමන්ගේ කල්යාණ මිත්‍ර ආශ්‍රය මොකද්ද කරන්න බලන්නේ? දෙන්න බලනවා. ඇයි දෙන්න බලන්නේ? ඥානෙ නැති කෙනාට ඥානෙ දෙන්න ඕනේ. ඥානෙ නැති කෙනෙක්ද තියෙන කෙනෙක්ද? තියෙන කෙනා. ඒතර ඥානෙ නැති තැනට ඥානෙ තියෙන කෙනා ඥානෙ දෙන්න ඕනේ. දැන් ඕගලන්ට කල්යාණ මිත්‍ර ආශ්‍රය සම්බන්ධ තිබිච්ච අඩු ඥානයට මම දැන් ඒක පුරවනවා. අඩු ටික. දැන් මම මේක දානවා ඕගලන්ට. ඒතර හැමතිස්සෙම ඥානෙ තියෙන කෙනෙක් තමයි කාටද දෙන්න ඕනේ? ඥානෙ නැති කෙනාට ඥානෙ දෙන්න ඕනේ. එතකොට පින්වත්නි ඥානෙ නැතිකමට ඇසුරු කරේ පාප මිත්‍රයෝ නම් ඥානවන්තයෙක්ගේ ඇසුර අරයට දුන්න ගම අරයා ඒක ගත්තොත් එතනින් එහාට එයාගේ ඇසුර කල්යාණ මිත්‍ර ඇසුරක් වෙනවා. එතකොට මොකද වෙන්නේ? අඥානකම ඥානයට කන්වර්ට් වෙද්දී පාප මිත්‍ර ඇසුර කල්යාණ මිත්‍ර ඇසුරට කන්වර්ට් වෙනවා. එතනින්ම අර චරිතේ අසත්පුරුෂයා කෙලින්ම මොකෙක් වෙනවද? සත්පුරුෂයෙක් වෙනවා. එතන මේ ලෝකේ ওই වැඩේ කරන්න ප්‍රොජෙක්ට් එකේ ඉන්න ඕන චරිත තමයි මේ ගුණවන්ත පින්වන්ත අය. හැබැයි අද ගුණවන්ත පින්වන්ත අය මොකද්ද කරන්නේ? ඒගොල්ලෝ අර පාපී අය දිහා කෙලින්ම බලන්නේ මේගොල්ලන්ව කපන්න ඕනේ, ඈත් කරන්න ඕනේ, හලන්න ඕනේ. ඒගොල්ලෝ පාප මිත්‍රයෝ. ඒගොල්ලෝ එක්ක යාළුකමක් ඇයි හොඳ අයියක් තිබ්බොත් ඒක පාප මිත්‍ර ඇසුරක්. අපි එහෙම හිතන්නේ නෑ. ඒක නෙමෙයි පාප මිත්‍ර ඇසුර. ඔන්න එහෙනම් අහගන්න පාප මිත්‍ර ඇසුර මොකද්ද කියලා. ඔන්න අහගන්න කල්යාණ මිත්‍ර ඇසුර මොකද්ද කියලා. මං අර උදාහරණ වලින්ම ගන්නම් පින්වත්නි. අපි ගමු ගටිකාර මාර්ගඵල ලැබලා නැහැ කියලා නිකන් උදාහරණයකට හිතන්නකෝ. ගටිකාර ජෝතිපාල ගෙන් උපදෙස් ගත්තද ජෝතිපාලට උපදෙස් දුන්නද? ජෝතිපාලට උපදෙස් දුන්නා. ජෝතිපාල ගෙන් උපදෙස් ගත්තේ නැහැ. පින්වත්නි දෙකක්. පළවෙනි එක ජෝතිපාල ගෙන් උපදෙස් ගත්තනම් ගටිකාර. ඒකට කියනවා පාප මිත්‍රාශ්‍රය. ජෝතිපාලට උපදෙස් දුන්නා නම් ගටිකාර. ඒකට කියනවා කල්යාණ මිත්‍රාශ්‍රය. ඔබට දැන් දෙක තේරුණාද? පුද්ගලයා කපල හැලුවේ නැහැ. පුද්ගලයෝ දෙන්නමයි. ගටිකාර එමමයි, ජෝතිපාල එමමයි, දෙන්න එහෙම්මමයි. මොකද්ද කරලා තියෙන්නේ? ඒ චරිත දෙක එහෙම මෙද්දි මේ ඇසුරු කරන ක්‍රමය වෙනස් කරන්න තියෙන්නේ. ඒක කරන්න අතේ තියෙන ඥානෙ තියෙන මිනිස්සයට පින්වත්නි. ගටිකාර ඥානය තියෙනවා. ගටිකාර මොකද කරන්නේ? ජෝතිපාලගෙන් උපදේශ සවාද ගන්න ඇසුරු කරන්නේ නැහැ. ජෝතිපාලගේ දෘෂ්ටිය ගන්නෙ නැහැ. ජෝතිපාලට දෘෂ්ටිය දෙනවා. ජෝතිපාලට අවවාද දෙනවා. ජෝතිපාලට ඇසුර දෙනවා. ඒක කල්යාණ මිත්‍රාශ්‍රය. ජෝතිපාලගෙන් ගත්තනම් ඒක පාප මිත්‍ර ආශ්‍රය. දැන් හිතන්න විශාක මාර්ගඵල ලබලා නැහැ කියමු. විශාක යාළුවන්ගෙන් උපදෙස් ගත්තනම්
ඒක පාප මිත්‍රාශ්‍රය. යාළුවන්ට උපදෙස් දුන්නා නම් ඒක කල්යාණ මිත්‍රාශ්‍රය. ඔබට තේරෙනවද සෝවාන් වෙච්ච විසාකා පාප මිත්‍රාශ්‍රයක් කරේ නැහැ. එයා දුන්න ඇසුර. ඒවට කියන්නේ කල්යාණ මිත්‍ර ඇසුර. දැන් මේක සක්සුදක්සේ තේරුණා යතොස්සන්න බලන්න. අවංකව කියන්නේ ඔයගොල්ලෝ කල්යාණ මිත්‍රාශ්‍රය කියන එක ගැන වැරදි වැටහීමකට මෙද හිටියේ. අපි හිතන් ඉන්නේ පුද්ගලයෝ පිරිසක් කලලා පුද්ගලයෝ පිරිසක් ලං කරගන්න. කිසිම හැලිල්ලක් ඕනේ නැහැ. කාවවත් ලං කරගෙන ඉල්ලකොත් නැහැ. මේකේ කතන්දරේ මෙච්චරයි. ඇසුරක කියන එක තනිකර තමන්ගේ ඥාණයෙන් දෘෂ්ටියෙන් දෙන්න තියෙන එකක්. ඕගලන්ගේ යාළුවෙක් ඉන්නවා අපි හිතමු තමන්ගේ හස්බන්ඩ් නැරෙන්න වෙන මිනිස්සෙක් එක්ක පැටලෙන්න යනවා. ඕගලන්ට කියනවා. එතකොට ඕගොල්ලෝ යාළුකමට සපෝට් කරෝ. මේ ඇසුර මොකද්ද? පාප මිත්‍රාශ්‍රය. ඔබ යාට වැරදින් මිදෙන්න කොහොම හරි උපදෙස් දෙන්න බලනවා. ඒක ආදීනව කිය දෙන. එතකොට ඒ ඇසුර මොකද්ද? ඒක කල්යාණ මිත්‍රාශ්‍රය. පුද්ගලයා කපලා හලන්න ඕනේ නැහැ. දැන් අද වෙන්නේ අර වගේ ඇසුරක් දාගත්ත ගමන් පින්වන්ත කෙනා බලනවා මේකි හරි යන්නේ නැහැ කියලා අයින් වෙනවා. අනේ අයින් වුණාම අර මිනිස්සයා නිරේනේ. මේ මිනිස්සයා මතක තියාගන්න මේ සසරේ අම්මා වෙච්ච කෙනෙක්, තාත්තා වෙච්ච කෙනෙක්. කේල් බද්දර පද්මේ. මෙතන ඉන්න ඔයගොල්ලෝ ඔක්කොගෙම සසරේ තාත්තා වෙලා තියෙනවා. අම්මා වෙලා තියෙනවා. සෙව්වන්දි. මේ අපි හැමෝගෙම අම්මා තාත්තා වෙලා තියෙනවා. පින්වත්නි ඔය හැම කෙනෙක් කෙරෙහිම සමමෙත්සිතක් කල්යාණ මිත්‍රයට තියෙන්න ඕනේ. උපේක්ඛා හිත කියන්නේ ඕක. ඔතන තියෙනනේ මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා සියලු සත්වෝ කෙරෙහි. මම මේ කියන එක ඔබ හොඳට මතක තියාගන්න. මගේ බුදුරජාණන් වහන්සේ දේවදත්ත කියන මේ සංඝයා අතර හිටපු පාපිම කෙනා ඉන්නවනේ. අසත්පුරුෂම කෙනා. දේවදත්ත ගැන බුදුරජාණන් වහන්සේ පුරිසින්ද්‍රිය ඥාන කියන අංගුත්තර නිකායේ සූත්‍රයේදී කියනවා මෙහෙම කතාවක්. ආනන්ද හඳුරන්න කියන ආනන්ද දන්නවද මම මගේ මේ බුදු හදවතින් කාට හරි උදව් කරන්න කියලා හිතුවනම් කුසලයට එන්න කියලා හිතුවනම් කාගෙන හරි උදව් කරන්න හිතුවනම් ආනන්ද මම වැඩියෙන්ම හිතලා තියෙන කාගෙනද කියලා ආනන්ද දන්නවද? ඒ දේවදත්ත ගැනයි ආනන්ද කියනවා. අංගුත්තර නිකායේ පුරිසින්ද්‍රිය ඥාන සූත්‍රයේ තියෙනවා. එතකොට පාපිම කෙනාට තමයි උන්වහන්සේ වැඩියෙන්ම කල්යාණ මිත්‍ර ආශ්‍රය දෙන්න උත්සාහ කරලා තියෙන්නේ. අතහැරලා දැම්මේ නැහැ පින්වත්. අත අරින්නේ අන්තිමට කෙස් ගහක අග කියන්නේ මේ කෙස් ගහේ මේ අන්තිම තියෙන එතන කොතන හරි වදිනකොට වදින්නේ චූටි ඩොටක්නේ. එච්චරවත් කුසලයක් නැහැ කියලා දැක්කට පස්සේ තමයි කියනවා අතහැරියේ. ඒ කියන්නේ නිරෙන් ගලවන්නම බෑ කියලා දෙනිච්ච තැන. හැබැයි දැන් අජාසත්ත බලන්න දැන් ඒකෙන් කියන ආනන්තරී පාප කර්ම කරගත්ත හින්දා දේවදත්තව අතහැරියා කියලා නෙමෙයි. එයාට කුසලයක අගවදින තන තරම්වත් නැහැ. හැබැයි අජාසත්තත් ආනන්තරී පාප කර්ම කරගත්තා. නමුත් බුදුරජාණන් වහන්සේ අජාසත්තට කල්යාණ මිත්‍රාශ්‍රය දුන්නේ නැද්ද? දුන්නා. අන්තිමට පළවෙනි සංගායනාව කළෙත් කවුද? රාජ්‍ය අනුග්‍රහය දුන්නේ. අජාසත්ත. ඔබ බලන්න මේ බුද්ධ ශාසනය වෙච්ච සිදුවීම් දිහා හොඳට. බුද්ධ කාලේ සමහර ගණිකා චරිතකම් සිරිමා කවුරු නිසාද ධර්මයට ආවේ? සිරිමා බුදුරජාණන් වහන්සේ හොයන් ආවේ නෑ පින්වත්නි. සිරිමා එක දවසක් සිද්ධියකදී මට කාලේ නෑ සිද්ධිකේ කියන්න. සිරිමා ගිහිල්ලා මරන්න යනවා උත්තරා කියන සෝවාන් වෙච්ච උපාසිකාව. උණු තෙල් තාච්චියක් උස්සන් ගිහිල්ලා මරන්න යන්නේ. නමුත් උත්තරාගේ හිතේ ආවේ පින්වත්නි මේ කර්මයට කොච්චර කල්ප ගාණක් මෙයා දුක් විඳීද කියලා අනුකම්පා සහගත කරුණා පිරිච්ච හිතක්. ඒ කරුණාවේ බලයට උත්තරාව පිච්චුන්නේ නැහැ. හැලුවා අර තෙල් ටික. පිච්චුන්නේ නැත්තේ ඇතුලේ තිබිච්ච කරුණාවේ බලයට. මෛත්‍රී චේතෝ විමුක්ති සිතක්කට ඒ වෙලාවේ පත් වෙලා තිබ්බා. එච්චර මෛත්‍රියකින් පිරීලා උත්තරා අර තමන්ව මරන්න ආපු සිරිම ගැන. ඔබ දන්නවද අන්තිමට සිරිමාව බුදුරජාණන් වහන්සේට මුණ ගැසුවේ කවුද කියලා? උත්තරාමයි. මේ තමන්ව මරන්න ආපු කෙනාවම බුදුරජාණන් වහන්සේට මුණ ගැස්සලා කල්යාණ මිත්‍රාශ්‍රය දෙන්න තරම් උත්තරාගේ හිත උණුනා පෙන්වත්නි. මතක තියාගන්න ගණිකා උපවාස ආසනයට ආවේ ඥානවන්තයින්ගේ කල්යාණ මිත්‍ර ඇසුර නිසා. මුගලන් මහරහතන් වහන්සේ ගාවට වැරදි දෙයක් බලාපොරොත්තුෙන් ආපු කෙනෙක් විමලා කියන්නේ.
එහෙම ගෑනු කෙනෙක් අපි ළඟට ආවොත් එහෙම අපි මොකක් කරන්නේ? ඒ ගෑනු කෙනාගේ හෙළුවම අධිකාරිනවා සමාජයට. මෙහෙම ගෑණියෙක් ආව මේකේ මෙහෙම එකක් බලාපොරොත්තු වෙන අය ඵලයන් යන්න ගෑණි කියලා ගහලා පන්නයි. අද හාඳුරු කෙනෙක් සිල්වත්ව ඉන්න හාඳුරු කෙනෙක්. දුස්සීලව ඉන්න හාඳුරු කෙනෙක් අර ගෑනිත් එක්ක හුරුතල් වෙයි. අද තියෙන්නේ ඔය දෙක. එක්ක ඔය ගෑනිට තරහෙන් ගහලා පන්නනවා, ගැටෙනවා. එහෙම නැත්තම් රාගයෙන් ඇලෙනවා. ඉතින් මේ ඇලෙන එකයි ගැටෙන එකයි නෙමෙයි මුගලන් මහරහතන් වහන්සේ කරේ. උන්වහන්සේ විමලට කල්යාණ මිත්‍ර ආශ්‍රය දුන්නා. විමලගෙන් උපදෙස් ගත්තේ නැහැ, විමලට උපදෙස් දුන්නා. අන්තිමට විමල පැවිදි වෙලා රහත් වෙනවා. තව කියන්න ඕනේ නැහැනේ උදාහරණ. පින්වත්නි, ජීවිතේ මතක තියාගන්න, ගිහි වේවා පැවිදි වේවා, ඕනම පාපී අසත්පුරුෂයෙක් ඉන්නවා නම්, නිරාගමිකයෙක් ඉන්නවා නම්, අධර්මවාදියෙක් ඉන්නවා නම්, ඔය හැම කෙනෙක්ගේම ගැනම පින්වත්නි ඔයත්තන්ගේ හිතේ තියෙන්න ඕනේ කරුණාබර සිත. ඒ සිතට උපමාවක් සරියුත් මහ රහතන් වහන්සේ පෙන්නනවා ආඝාත පටිවිණය කියන සූත්‍රය. මේක තියෙන්නේ අංගුත්තර නිකායේ. මේකේ උපමා පහක් තියෙනවා. එක උපමාවක් කියන්නම් පුදුම ලස්සන උපමාවක්. සරියුත් මහ රහතන් වහන්සේ තෙන්ද කියනවා කයිනුත් දුස්සීලයි, වචනිනුත් දුස්සීලයි, කිසිම හොඳක් කියලා දෙයක් දකින්නම නැති පාපී මිනිහෙක් ඔබට හම්බෙන්න පුළුවන් කියනවා. ඔබ මෙහා දිහා බලන්න ඕනේ මේ වගේ කියලා උපමාවක් කියනවා. මොකද්ද උපමාව? ඔබ කාන්තාරයක දින ගණනාවක ගමනක් යනවා. ඔබට ඇතිතරම් කෑම බීම වතුර සියල්ල ළඟ තියෙනවා. ඔබ මේ කෑම බීම වතුර සියල්ල ළඟ තියාගෙන මේ ගමන යනකොට පින්වත්නි වැඩියෙනුත් එක්ක කෑම බීම වතුර ළඟ තියන් ඔබ මේ සුවසේ ගමන යනකොට ඔබට හම්බෙනවා ඛණ්ඩ නැතුව වතුර ටිකක් නැතුව ක්ලාන්ත වෙලා ඇදගෙන වැටිච්ච මිනිස්සෙක්. ඇදගෙන වැටිලා ඉන්නවා පින්වත්නි මහ කාස්ටව්වේ. දැන් ඔබට හැමදේම වැඩියෙනුත් එක්ක තියෙනවා. ඔබ මේ මිනිස්සයව දැක්කට පස්සේ තරහ යනවද නැත්නම් අනුකම්පාවක් එනවද? මන්නේ මේ අහන්නේ සාරිපුත්ත මහ රහතන් වහන්සේ. මොකද්ද ඔයගලන්ගේ උත්තරේ? අනුකම්පාවක් එන්නේ. කවදාකවත් තරහ යනවද චී මූ වැටලා ඉන්න හැටි කියලා? නෑ. පින්වත්නි සරියුත් මහ රහතන් වහන්සේ උපමාවෙන් කියනවා මේ සමාජයේ දුස්සීල පවිටු අසත්පුරුෂ කිසිම සීලයක් නැති ජරාම ජරා චරිත කාඩර චරිත ඉන්නේ. ඒ චරිත දිහා බලන්න කියන ඔය විදියට. මොනවද මේ කෑම බීම වතුර කියලා උපමා කරේ? ඥාණයට, ගුණයට, සීලයට. ඔබට ඇති තරම් මේ කෑම බීම වතුර ටික තියෙනවා. එතකොට මේ සමාජයේ හම්බෙන දුස්සීල පවිටු පාපී අය දකින්න කියන කෑම බීම වතුර නැතුව ඇදන් වැටිලා ක්ලාන්ත වෙලා. එන කේල් බද්දර පද්මෙලා සෙව්වන් දිලා මේ හැම කෙනාම අධර්මවාදී හාඳුරුවරු මේ හැම කෙනාම පින්වත් මේ ඇදගෙන වැටිච්ච චරිත ක්ලාන්ත වෙලා. අපිට වුන් ගැන ඇති වෙන්න ඕනේ එතකොට තරහක් නෙමෙයි. අපිට එන්න ඕන අනුකම්පාවක්. නමුත් මේ උපමාවල සියුම් බව සාරිපුත්ත මහ රහතන් වහන්සේ කියන ප්‍රඥාවෙන් අග්‍රම උත්තමයක්. උපමාවක් ගත්තොත් ඒ උපමාවේ පින්වත්නි ගැඹුරට හිතන්න දෙය තියෙනවා. උන්වහන්සේ එතන නොකියපු දෙයක් මම ඔබට කියන්නම් ඒ උපමාවේ ගැඹුර. ඇයි අපිට කෑම බීම වතුර තියනවා කියන්නත් අරයට මෙලෝදයක් නැතුව වැටලා ඉන්නවා කියන්නත් හේතුව මොකද? එයාට ඥානෙ නැහැ. ඥානෙ නැමැති කෑම බීම, ගුණේ නැමැති කෑම බීම, සීල නැමැති කෑම බීම නැහැ. අපිට තියෙනවා. ඇයි උන්වහන්සේ මේ අපිට තියෙනවා කියන්නේ? ඔබ ඔය සිද්ධියට ප්‍රායෝගිකව මොන දුන්නා නම් ඔබ අනිවාර්යෙන් අර මිනිස්සයාට ඔබේ තියෙන ටිකක් දෙනවද නැද්ද? අන්න ඒකයි සරියොත් මහ රහතන් වහන්සේ නොකිය කියන්නේ. ඔබ කවදාවත් අනුකම්පා කරලා බලලා සාදු කියලා යන්න යන්නේ නැහනේ. ඔබ බලනවා අර මිනිස්සයාට මූණ වතුර ගාලා මේ ක්ලාන්ත වෙච්ච මිනිස්සයාට වතුර ටිකක් පොවලා කොහොම හරි නැගිටවන්න බලනවා. ඔබේ කෑම ටිකක් දෙන්න බලනවා. සරියුත් මහ රහතන් වහන්සේ මේ උපමාව ගන්න යන්නේ නිසා පින්වත්නි අපිට මේ වැටිලා ඉන්න මිනිස්සු ගැනමයි එන්න ඕනේ මේක දෙන්න ඕනේ කියන එක. මම අවුරුදු 20ක් තිස්සේ බණ කියනවා. හැබැයි මේ අවුරුදු 20 තිස්සේ බණ කියපු එක ගැන මම තාම සෑහීමටපත් වෙන්නේ නැහැ. ඇයි ඒ? අපි ගිහින් බණ කියන්නේම පින්වන්ත, ගුණවන්ත, සිල්වන්ත මිනිසුන්ට. දැන් මෙතෙන්ට ඇවිල්ලා තියෙන මේ ගමේ ඉන්න කාඩර ගෑනු ටිකයි, කාසිප්පු ගහන මිනිසු ටිකයි, මිනි මරපු, හොරගම් කරපු, එපා කරපු අසත්පුරුෂ පාපී මිනිසු ටික මෙතෙන්ට පිරලා හිටියනම් මම සතුටු වෙනවා. මේ ඉන්නේ පින්වන්ත ගුණවන්ත කට්ටිය විතරයි. පින්වන්ත ගුණවන්ත අයටත් කල්යාණ මිත්‍ර ආශ්‍රය දෙන්න ඕනේ.
හැබැයි පින්වත්නි ඊටත් වැඩිය දෙන්න ඕනේ අපි කාටද? ඥානය තියෙන කෙනා හොයෙන් හරි හොයන් යනවා. ඥානෙ නැති කෙනා හොයන් එන්නේ අපි හොයන් යන්න ඕනේ. අඟුලිමාලට බුදුරජාණන් වහන්සේ හොයාගෙන ගිහිල්ලා ධර්මෙ නොදුන්නා නම් ඔබ හිතන්න නිකන් මං කියනවට හිතන්න අඟුලිමාල හිතලා ඉද බුදුරජාණන් වහන්සේ හොයාගෙන කවදාවත් එන්නේ නැහැ. කිසි දවසක එන්නේ නැහැ. පින්වත්නි බුදුරජාණන් වහන්සේ හොයාගෙන ගියේ. මම සෑහීමටපත් වෙන්නේ නැහැ කිව්වේ ඒකයි. අපි හොයාගෙන යන්න ඕනේ. පවිතුමය, දුස්සීලමය, දුරාචාරෙම ඉන්න අය. ඒ අයට කොහොම හරි මේක දෙන්න ඕනේ. ඒගොල්ලෝ තමයි ක්ලාන්ත හැදලා වැටිලා ඉන්නේ පින්වත්නි. මම බන්ධනාගාර වලට බනට යන්නේ හරි ආසාවෙන්. පන්සල් වල වගේ පිරිකර දෙන්න මිනිස්සු නැහැ බන්ධනාගාරේ. ලියුම් කවුරුස්සන් එන්න මිනිස්සු නැහැ බන්ධනාගාරේ. හැබැයි පන්සලට වැඩිය මං හරි ආසාවෙන් යන්නේ බන්ධනාගාරයට පින්වත්නි. මොකද මේ මිනිස්සුන්ගේ අතේ සතේ නැහැ. වාඩි වෙන්න අඩුතරමේ බංකුවක් නැහැ. නාන බාල්දියෙන් වාඩි වෙන මං බන්ධනාගාර වලට බණයට යන හාන්දුරු කෙනෙක්. මං ගිහින් බලලා තියෙනවා ඒව ඇතුලේ. ජීවිතාන්තය දක්වා මරණ දඬුවම නියම වෙච්ච මිනිස්සුන්ගේ ඒ කුටිය ඇතු කාමර ඇතුළට මං ගිහින් තියෙනවා. ඒගොල්ලන්ගේ টয়ලට් එකක් ගානේ ඇවිදපු හාන්දුරු කෙනෙක් මං. ඒ මිනිස්සුන්ට වාඩි වෙන්න පවා තියෙන පින්වත්නි නිකම්ම නාන ප්ලාස්ටික් බාල්දිය විතරයි. ඒකෙමයි වාඩි වෙන්නේ. ඒ මිනිස්සු එතෙන්දී හරිම අසරණයි. ඒ මිනිස්සුත් එක්ක අපි ධර්මය කතා කරනකොට ඔබ දන්නවද මේ මිනිස්සු අපිට කියනවා අනේ හාමුදුරනේ අපිට මේවා එළියේදී ඇහුන්නේ නැහැ කියලා. එතකොට මේ මිනිස්සුන් එළියේ ඉන්න මිනිස්සු කපනවා. පින්වන්ත ගුණවන්ත මිනිස්සු ඈත් කරනවා. පිළිකුල්ව බලනවා. ඔබ හොඳට මතක තියාගන්න හපා කණ්ඩෙන සමහර බල්ලෙකුට ඔබ ඇටැක් කරනකොට ඒ බල්ලත් හිතන්නේ ඔබ හතුරෙක් හැටියට. ඒ තාකේ බල්ලත් කඩාපයින්නවා. නමුත් සමහර බල්ලෝ බලන්නේ මේ බල්ලට ඔබ ගැන බය නැති වුණ ගමන් මෙයාගෙන් මට හානියක් නැහැ කියලා තේරුණ ගමන් ඊට පස්සේ අර බල්ලා හරියම අහිංසක වෙනවද නැද්ද? අහිංසක වෙනවා. ඔය පාපේ මිනිස්සුන්ගේ අස්සෙත් පින්වත්නි අහිංසක මිනිස්සෙක් ඉන්නවා. හොඳට මතක තියාගන්න. ඔය පොලිසියෙන් කියනවනේ ඔය මිනිස්සු මහා ලොකු වීරියෝ කළාට කබ්බ ෆෝම් කරන්න එපා කියලා පොලිසිය කියනවා. ඒ පාතාලේ මිනිස්සු කබ්බ කියලා පොලිසිය කියන්නේ. මොකද පොලිසිය ළඟ නාහෙන් අඩාගෙන මුත්‍රා කරගෙනලු අඬන්නේ පොලිසිය ළඟ. ඔය අස්සේ අහිංසක මිනිස්සු ඉන්නවා පින්වත්නි. ඒ මිනිස්සුන්ට ඥානෙ නැති නිසා අසත්පුරුෂයෝ නිසා දෝතෙන්ට වැටලා තියෙනවා. හොද්දට මතක තියාගන්න අපිට ජීවිතේ මැරෙන වෙලාවේ පුළුවන්කම තිබ්බොත් අපේ හුස්ම ටික යන වෙලාවේ පුළුවන්කම තිබ්බොත් අනේ මම දුගතේ යන මෙච්චර පිරිසක් දුගතියෙන් ගලව ගත්තා කියලා සතුටු වෙන්න පුළුවන් නම් මන් දන්නේ මට සතුටු වෙන්න පුළුවන්. මම මේ දේ කරලා තියෙනවා. පවිතු මග ගිය ඇතැම්මයි අපි ධර්මයට අරන් තියෙනවා. මට මැරෙන වෙලාවේ ඒ සතුට විඳින්න පුළුවන්. ඔබ ඔබෙන් අහන්න ඔබට සතුටු වෙන්න පුළුවන්ද කියලා. ඔබ රැකියා කරන තැන ඉන්න පාපීම කෙනාව කපන්න නෙමෙයි ඕනේ පින්වත්නි. කොහොම හරි ආලුකමින් එයාට ඔබේ ඥානෙ දෙන්න. එතකොට තමයි කල්යාණ මිත්‍ර ආශ්‍රයට එයා එන්නේ. හාන්දුරු කෙනෙක් වැරදි කරනවා නම් ඒත් එච්චරයි. ගිහිද පැවිදිද කතාවක් නැහැ. අද පන්සල් වල හාන්දුරු කෙනෙක්ගේ වරද්දක් දැක්කොත් ගමේ පන්සලේ දායකයෝ කොහොමද හැසිරෙන්නේ? ඔබ දන්නවා. පොඩි හාන්දුරු කෙනෙක්ගේ වැරද්දක් දැක්කොත් එහෙම මේවා වීඩියෝ කරලා සෝෂල් මීඩියා දාලා එක්ක මේ කාට හරි ගමේ තරුණ හාමුදුරුවන්ගේ මොකක් හරි එකක් ආරංචි වුණ ගමන් එක්ක ගමේම කෙල්ලෙක් එක පොඩි හුටපටයක් කියලා ආරංචි වෙනවා. ආරංචි වුණ ගමන් වෙන්නේ මොකද්ද? ගමේ ඉන්න දායක සභාවේ අනිත් අම්මන්ඩිලට කෝල් එක ගන්නවා. "ඒ ලතා ඔබ දන්නවද අර පොඩි හාමුදුරුවෝ මාර වැඩක් නේ කරලා තියෙන්නේ. ගුණයයි ඒ." වටේටම කියනවා. හරිද? ඊට පස්සේ කට්ටියම එකතු වෙලා පන්සලට එන්නේ හාන්දුරනේ මෝ ගලවලා සිවුරු වරලා යවන්න ඕනේ කියලා හාන්දුරන්ව සිවුරු වරලා ගලවලා යවන එක යවනවා. අද පන්සල් කීයක මේ දේ වෙනවද පින්වත්නි? මේගොල්ලෝ හිතන්නේ මේක තමයි බුද්ධ ශාසනය කියලා. විශාක උදාහරණයට ගමු ඔය වගේ තැන්වල මොනවද කරේ කියලා. ආර්ය ශ්‍රාවකයෝ විශාක හාමුදුරුවන්ගේ වැරදි දැක්කා. එක හාමුදුරු කෙනෙක් රහසිගත තැනක ගෑනු කෙනෙක් එක්ක වාඩිලා ඉන්නවා දකින්නවා කතා කර කර. තව එක හාමුදුරුවන්ගේ ප්‍රශ්න දකින්න තැන් තියෙනවා. විශාක මේ අනාථපිණ්ඩික සිටුතුමාටයි කොසල් රජුරවන්ටයි අරයටයි මෙයාටයි ගිහිල්ලා කී හිටියේ නෑ පින්වත්නි. විශාක කෙලින් මෙන්නේ බුදුරජාණන් වහන්සේ හම්බෙලා බුදුරජාණන් වහන්සේටයි කියන්නේ.
ඒ ඇයි කියන්නේ අර හාමුදුරන්ව සිවුරු ඇරවල යවන්න නෙමෙයි හදා ගන්න. අන්න කල්යාණ මිත්‍රාශ්‍රය. එතකොට ඔබ කරන්න ඕනේ මොකද්ද? පොඩි හාමුදුරු කෙනෙක්ගේ වැරද්දක් දැක්කනම් ඔබ කරන්න ඕනේ ගමේ ලතාටයි කරුණටයි ගුණේටයි අරයටයි මෙයාටයි කියන එක නෙමෙයි. ලොකු හාමුදුරුව හම්බෙලා ලොකු හාමුදුරුවොත් එක්ක කතා කරලා කොහොම හරි පොඩි හාමුදුරුව හදාගන්නයි බලන්න ඕනේ පිටුවත්නි. මේ ශාසනය තුල බුදුරජාණන් වහන්සේ සිවුරු ඇරලා ගලවලා පන්නපු එක කෙනෙක් නැහැ. ත්‍රිපිටකේ කිසි තැනක නැහැ. මම ත්‍රිපිටකේ වාර ගණන් කියවපු හාමුදුරු කෙනෙක්. එක තැනක නැහැ බුදුරජාණන් වහන්සේ සිවුරු ඇරලා පළ කියලා එළවපු කාවවා. අර චුලපන්තක හාමුදුරුවන්වත් අයියා එලවද්දිත් නෑ ඉන්න කියලා වෙන ඔප්ෂන් එකක් දුන්නා. හදාගන්න. නන්ද හාමුදුරුව ගෑනු පෙරේතෙක් විදියට මේකප් කරගෙන පර්ෆියුම් ගහගෙන යනකොට බුදුරජාණන් වහන්සේ දෙව්ලොව එක්කන් ගිහිල්ලා ගෑනු දෙන්නම් කියලා පොරොන්දු පිට ගෙනල්ලා හදාගත්තා. මේ මොකද්ද මේ කරුණාව? යව්වේ නෑ කාවත්. ඔබ මේකට හරියන්නේ නෑ ඵලයන් කියලා එළෙව්වේ නෑ. ඔබ දන්නවද මේ ශික්ෂාපද 200 ගානක් අපිට තියෙනවා. 200 ගානෙන් 100ක් විතර පණවන්න හේතුනේ චබ්බග්ගිය කියලා 6 දෙනෙක්. චබ්බග්ගිය කියලා ච කියන්නේ 6, වග්ගිය කියන්නේ කණ්ඩායම. පංච වග්ගිය තමයි 5 වග කියන්නේ. මේ සවග 6 කණ්ඩායමක් හිටියා. මේ 6 දෙනා කරන තාක් කරන්නේ භික්ෂූත්තර ගැලපෙන්නේ නැති අසෝවන දේවල්. සමහරවිට තමන්ගේ නිදා ගන්න ඇඳවල ගමේ ගෑනු ගෙනල්ලා නටවනු. පුදුම විකාර වැඩ කරේ. හැබැයි බුදුරජාණන් වහන්සේ චබ්බක් කියලාවත් සිවුරු අරලා එව්වේ නැහැ පෙන්වන්න. කරන එකට ශික්ෂාපද පනෝ හදා ගන්න බැලුවා. සත්තරසවග්ගය කියලා 70 කණ්ඩායමක් හිටියා. ඒත් කොහොම හරි ගලව ගන්න බැලුවා. ඔබ දන්න බුදුදහමයි ත්‍රිපිටකයේ තියෙන බුදුදහමයි දෙකක් පෙන්වත්නි. ඔබ දන්නේ කල්යාණ මිත්‍රාශ්‍රේ පාප මිත්‍රාශ්‍රේ වෙන කතන්දර. මෙන්න මේ දහම තේරුම් ගන්න. හරිද? අර බණ කීකේ හිටපු හාමුදුරු කෙනෙක් සිවුරු අරලා ගියානේ. ඔයගොල්ලෝ දන්නව කවුද කියලා? ටීවී වල බණ කීකේ හිටපු. මම ප්‍රසිද්ධියේ ප්‍රකාශයක් කළා ඒ හාමුදුරුව සම්බන්ධයෙන්. සමහරලාවට ඇතැම් තැන්වලදී අපිටත් ඇතැම් නිකන් ගැටෙන්න ආපු තැන් තිබ්බා. හැබැයි මං උන්වහන්සේ ගියාට පස්සේ හිටියට වැඩිය කරුණාවක් ඇති වුණා මට උන්වහන්සේ ගැන. මං එක තැනක ප්‍රකාශයක් කළා net FM එකේදී. මොකද ඒ හාමුදුරුවෝ net එකෙත් බණ කිව්වා. උන්වහන්සේ ආයි කවදා හරි එනවනම් මං ඕන වෙලාවක උදව් කරන්න ලෑස්ති කියලා මං කිව්වා. ඒක අහලා උන්වහන්සේගේම දායකාවක් හිටපු ඇමරිකාවේ දායකාවක් මට කතා කරලා කියනවා හාමුදුරුවනේ ඔබ වහන්සේගේ තත්වෙටත් හොඳ නැහැ. ඔය මිනිස්සු එක පැටලෙන්න එපා. ඔය මිනිස්සයාගේ මෙහෙම වැඩපාඩු තිබ්බා කියලා මට ලිස්ට් එකක් කියන් ගිහිල්ලා මට කියනවා එපාලු උදව් කරන්න. මං ඒ නෝනට පොඩි කතාවක් මතක් කරලා දුන්නා. මං ඒ කතාව ඔබට කියන්නම්. එක හාමුදුරු කෙනෙක් කසාද බැඳලා ඉඳලා ඇවිල්ලා මහාන වුණා. මහාන වුණාට පස්සේ පින්වත්නි මේ හාමුදුරුව මොකද දන්නවද කරේ? ටික කාලයක් හොඳට මහානදම් පුරන් හිටියා. ආයි නෝන මතක් වුණා. සිවුරු ඇරලා ගියා. ඊට පස්සේ ආයි ටික කාලයක් ඒ නෝනත් එක්ක පවුල් කාගෙන ඉන්නකොට ගෑණි එපා වුණා. ඊට පස්සේ ආයෙ ඇවිල්ලා මහාන වුණා. මහානකමේ දැන් ටික කාලයක් ඉන්නවා මාස කිහිපයක්. ඉන්නකොට ආයෙ අර මිනිහයා මතක් වුණා. ඊට පස්සේ ආයෙ සිවුරු ඇරලා ගියා. ගිහිල්ලා ටික කාලයක් ආයි පවුල් කාගෙන ඉන්නකොට ආයි ගෑනු මිනිස්සයා එපා වුණා. ආයි ආව මහාන වුණා. 3-4 සැරයක් නෙමෙයි. 5-6 සැරේවත් නෙමෙයි. ඔයත් දන්නවද? 15 තවක් සිවුරු ඇරලා ගියා. කොහොමද වැඩේ? ගෑණි මතක් වෙනවා යනවා. ආයි ගෑණි එපා වෙනවා එනවා. ආයි මතක් වෙනවා යනවා. ආයි ඕන වෙනවා එනවා. යනවා එනවා. විහිළුවක්. 15 සැරයක් සිවුරු ඇරියා. ආයි පුළුවන් නම් කවුරුහරි මට මේ අභියෝග කරන්න මේ ත්‍රිපිටකේ නැති ඒවා කියලා. මං තනයි පිටුවයි ඔක්කොම එක වෙන්නන්නම් මේවා. ඔබ දන්නවද පින්වත්නි? 16 වෙනි වතාවේ ආයි ආව මහාන වෙන්න ලොකු හාමුදුරුවෝ ගාවට. ස්වාමීනි මට මහාන වෙන්න ඕනේ කිව්වා. මහාන කරා. හැබැයි ඒ පාර ගියේ නෑ පින්වත්නි. රහත් වුණා. 16 වෙනි වතාවේදී රහත් වුණා. නිකන් හිතන්න රහත් වෙන්න ප්‍රඥාව තිබ්බ මිනිස්සෙක් නෙමෙයි පිස්සු කරලා තියෙන්නේ. ඒක තමයි කෙලෙස් හිතේ ස්වභාවය. එතකොට ඔබ හිතන්න ඔබට වරක් සිවුරු ඇරලා ගියේ චරිතයක් දිහා ඔබ බලන්නේ කොහොමද? එතකොට බුදුරජාණන් වහන්සේගේ ශාසනය වෙච්ච දේ බලන්නේ මේ වෙච්ච එදා සිද්ධි.
මං ඒ ලොකු හාමුදුරුවන්ට පුදුම විදියට ආදරෙයි. ඒ හාමුදුරුවන්ගේ ලොකු හාමුදුරුවෝ මට හිතා ගන්න බෑ. ඇයි පින්වත්නි මෙච්චර වාර ගානක් යද්දි ගත් එකම ලොකු දෙයක්. අද ලොකු හාමුදුරුව කෙනෙක්ට වුණා නම් 3-4 සැරයක් ගිහිල්ලා එනකොට කියයි මේ එක්ක හිටහන් එක්ක ඵලයන් දෙකෙන් එක ඒත් ගියොත් එහෙම ඊට පස්සේ කියයි ආයෙ එන්න එපා. එතනම හිටහන් කියයි. ගන්න එකක් නැහැ. පරිම 5-6 සැරයක් ඉවසයි ආයෙත් ගන්න එකක් නැහැ. 15 වතාවක් සිවුරල්ල ගියාම 16 වෙනි වතාවටත් මහාන කරන්න. පුදුම කරුණාවක් ඒ හාමුදුරුවන්ගේ තිබිලා තියෙන. ඒවා තමයි දෙනු. කල්යාණ මිත්‍රාශ්‍රය දෙනවා කියන්නේ ඒකයි පින්වත්නි. හිතන්න එතකොට අපි බුදුරජාණන් වහන්සේගේ ශාසනය ඇතුළේ හාමුදුරු කෙනෙක්ගේ වැරද්දක් දැක්ක ගමන් සිවුරල්ල ගලවලා පන්නලා විසි කරලා දාන්න තරහෙන් ගැටීමෙන් ගිහිද පැවිදිද Tamanට වඩා ඥානෙ පහත් නම් කල්යාණ මිත්‍රාශ්‍රය දෙන්න ලෝභ නැතුව එයා මිනි මරලා තිබ්බත් මිනි එකක් දෙකක් නෙමෙයි බුදුරජාණන් වහන්සේ ඔප්පු කරලා ඔබට පෙන්නලා තියෙනවා මිනි 1000ක් මැරුවත් කල්යාණ මිත්‍රාශ්‍රය දෙන්න සීමාවක් නැහැ පාපීකමේ කොච්චර පල්ලෙහාට පාපී වුණත් සීමාවක් නැහැ ගෑනු කෙනෙක්ගේ පොඩි සල්ලාලකමක් තිබ්බොත් එහෙම ඔබ පිළිකුල් කරලා කපලා දානවා නිකන් සල්ලාලකම් නෙමෙයි පින්වත්නි ගණිකාවක් වුණත් කපන්න අයිතියක් නැහැ දෙන්න කල්යාණ මිත්‍රාශ්‍රය දෙන්න එපා කියන්න කවුරුවත් නැහැ. ඇතැම් තැන් ශාසනයේ තියෙනවා පැවිදි වෙන්න දුන්නේ නැහැ සමහර අයට. ඒක අනිත් සංඝයාගේ හිතසුව පිණිස. දැන් භික්ෂුණියක් ගහත් මේ දූෂණය කළොත් පැවිදි වෙන්න බෑ ආයි. එහෙම නීති තියෙනවා පනෝලා. ගිහිව හිටපු කොල්ලෙක් භික්ෂුණියක් දූෂණය කරනවා. හැබැයි පැවිදි කරන්න තහනම් ආයි. හැබැයි එහෙම වුණා කියලා ඒ මිනිස්සයාට සංසාරේ ධර්මයේ හැසිරෙන්න අවස්ථාව නවත්තන්නේ නෑ. අජාසත්තට තවදුරටත් බුදුරජාණන් වහන්සේ පිළිහිට උනානේ. අන්න ඒ වගේ මොන්න ප්‍රශ්නක පැටළුණත් මේ ශාසනය ඇතුළේ යාට කල්යාණ මිත්‍රාශ්‍රය දෙන්න ඕනේ පින්වත්නි. නවත්තන්න අයිතියක් නැහැ. ඔබ මතක තියාගන්න කාන්තාරයක වැටිලා ඉන්න කෙනෙක් දිහා බලන විදියට එයාලා දිහා අදින් පස්සේ බලන්න. හරි. මුළු ලෝකේ කෝටි 800 ගාණක් ඉන්නවා. ඔක්කොම ජනතාව. කෝටි ඔක්කොම කීයක්ද? 800 ගාණක් ඉන්නවා. ඔය කෝටි 800 ගාණ ඔබට වඩා ඥාණයෙන් උසස් අය ඉන්නවද නැද්ද? ඉන්නවා. කල්යාණ මිත්‍ර ඇසුර ගන්න. බය නැතුව ගන්න. ලෝකේ කෝටි 800 ගාණ ඇතුලේ තමන් හා ඥාණයෙන් සමාන අය ඉන්නවද නැද්ද? සීලයෙන් ශ්‍රද්ධාවෙන් සමාන අය. ඒගොල්ලන්ගෙන් කල්යාණ මිත්‍ර ඇසුර ගන්න දෙන්න. බය නැතුව. ඊට පස්සේ ලෝකේ කෝටි 800 ගාණ අතරේ තමන්ට වඩා ඥාණයෙන් පහත් අය ඉන්නවද නැද්ද? ඉන්නවා. ඒගොල්ලන්ට කල්යාණ මිත්‍ර ඇසුර දෙන්න බය නැතුව. දැන් ඔබ ඔය කතාවෙන් මට කියන ලෝකේ ඔබට කපන්න කෙනෙක් ඉන්නවද? හලන්න කෙනෙක් ඉන්නවද? නෑ පින්වත්නි. පාප මිත්‍රාශ්‍රය කියන්නේ කට්ටියක් කපලා අයින් කරන එක නෙමෙයි. පාප මිත්‍රාශ්‍රය එකම පුද්ගලයා එක්ක මේක පාප මිත්‍රාශ්‍රයක්ද කල්යාණ මිත්‍රාශ්‍රයක්ද කියලා තීරණය කරන්න පුළුවන්. ඔය ඇත්තෝ හිතන් ඉන්නේ අර පාප මිත්‍රයා කවදා හරි පවිතු වැඩ නවත්තලා සිල්වත් වුණ දාට තමයි කල්යාණ මිත්‍රාශ්‍රය වෙන්නේ කියලා. ඊ කොහේ සිල්වත් වෙන්න ධර්මිනියව කපලා දැම්මට පස්සේ කොහොමද මේ මිනිහට ඥානෙ හම්බෙන්නේ? ඔටෝ හම්බෙන්නද? කාගෙන් හරි දෙන්න බෑ. පැහැදිලි නේ කතාව? හොඳයි හැම දිනාටම ගනුදෙනුව තේරිච්ච අතසන් වන්නද? හරි. කල්යාණ මිත්‍ර ආශ්‍රය කියලා අපි ඕන්තරම් කතා කරනවා සරල මාතෘකාවක්. හැබැයි ඒ සරල මාතෘකාව ඇතුලේ ලොකු ගැඹුරක් තියනවද නැද්ද? තියනවා පින්වත්නි. මේ දහමයි මේ බුදුසසුනයි නිවැරදිව තේරුම් අරගෙන මුළු සමාජයක් කෙරෙහිම මේ ඇහිම් බැලුවා නම් අපි අද මීට වඩා වෙනස්. මේ රට මීට වඩා වෙනස්. මේ රටේ මේ තියෙන දහමෙන් මේ ඉන්න හාන්දුරුවරු හරියට මේ දෘෂ්ටිය හදාගෙන වැඩ කරා නම් අපිට සෑහෙන දෙයක් කරන්න පුළුවන්. සද්දා මංගල සූරිය බණ්ඩාර කියලා නාට්‍ය ලියන කෙනෙක් ඉන්නවා. මෙයා සෑහෙන වෙනසක් කරන්න මේ දෘෂ්ටිය මිනිස්සු අතරට ගෙනියන්න උත්සාහ කරා නාට්‍යයක් හදලා නාඩගම්කාරයෝ කියලා. ওই නාට්‍යය මම බලන එක කොටස් කීපයක් බැලුවම මට මේකේ දෘෂ්ටිය තේරුණා. එයා කලේ මොකද්ද එකෙන් ගමේ ඉන්න අන්ත පහත්ම
අනුන්ගේ කෙහෙල් වතු වලට පැනලා කෙහෙල්කම් හොරකම් කරන් යන කසිප්පු පෙරන පහත්ම කොල්ලෝ ටික මුළු ගමම ප්‍රතික්ෂේප කරනවා. දායක සභාවේ ලේකම්ලා ප්‍රතික්ෂේප කරනවා. ග්‍රාම සේවකලා ප්‍රතික්ෂේප කරනවා. හැමෝම කපලා අයින් කරපු කොල්ලෝ ටික. හැබැයි මෙයා මොකද කරන්නේ? නායක හමුදුරුව මොකද කරන්නේ? අර ළමයින්ට ඉතුරු වෙන දාන ටික දෙනවා, බෙහෙත් ටික අරන් දෙනවා, එක එක දේවල් වලින් උදව් කරලා ඒ ළමයි වෙනුවෙන් ඉඳලා උපදෙස් දීලා ළමයි වෙනුවෙන් පෙනී ඉඳලා අන්තිමට පින්වත්නි ළමයින්ගේ ආදරය හදාගෙන ඒ හාමුදුරුව කියන්නේ මොකද්ද ඒ දේ කරන තැනට අර ළමයින්ව ගේනවා. ගෙනල්ලා අන්තිමට කසිප්පු පෙරණ එක නවත්තලා පොල්ලෙලි බිස්නස් එකක් කරන තැනකට ගෙනල්ලා ඒ හාමුදුරුව ඒ කට්ටියව අතාරින්නේ. ඊට පස්සේ පන්සලේ සිල් ගන්න වැඩසටහනකට ගෙනල්ලා ධර්ම දේශනාත් කරවලා ඒ විදිහට හාමුදුරුවෝ ඔයගොල්ලන්ව වෙනස් කරනවා. මිනිස්සු ඉතින් නාට්‍යයක් බැලුවට ගන්නෙ නෑනේ දෘෂ්ටිය. දැන් මම මේ දේශනය කළාට මේක අහන්නේ නෑනේ ගොඩක් කට්ටිය මෙතන. දැන් මේ ටිකයිනේ ඇවිල්ලා අහන්නේ. මේ දෘෂ්ටිය නාට්‍යයකින් ගන්නෙත් නෑ, බණකින් හරියට ගන්නෙත් නෑ. අඩුතරමේ ගත්ත කෙනා හරි මේක අමතක කරන්නේ නැතුව සකස් කරගත්තොත් පින්වත්නි අපිට මේ ලෝකේ ගොඩාක් වෙනස් කරන්න පුළුවන්. මම ඉදිරියේ උත්සාහ කරනවා. සමහරලාට කතිකත්වය කොච්චර තිබ්බත් දෘෂ්ටිය කියන එකයි වැදගත් වෙන්නේ ධර්මදේශකයන් වහන්සේ නමකට. ඒ නිසා මට ඕනකමක් තියෙනවා මේ රටේ ඉන්න පොඩි හාමුදුරුවෝ පිරිවෙන් වල ඉන්න කොහොම හරි ධර්මදේශකයන් වහන්සේලා පුහුණු කරන වැඩසටහනකින් පොඩි හාමුදුරුවන්ට මේ දෘෂ්ටිය දීලා කතිකත්වය හදන්න. උන්වහන්සේලා ධර්ම ප්‍රචාරයේ කටයුතු වලට දක්ෂකම හදලා උන්වහන්සේලාගෙන් මේ රටට ලොකු වැඩපිළිවෙලක් අපිට කරත හැකි. ඒ නිසා ඒ වෙනුවෙන් ඉස්සරහට උත්සාහ කරනවා. ඒ කියන්නේ ගිහියන්ට බණ කියනට වඩා අර හාමුදුරුවෝ ටිකක් හැදුවොත් ලොකු වැඩක් කරන්න පුළුවන් කියලා හිතනවා. හරිද? ඒ නිසාමයි ගම්පහ බවුන් පැලැස්ස කියලා තියෙනවා සේනාසනයක්. ඒක සම්පූර්ණයෙන්ම ඉස්සරහට හාමුදුරුවන්ට වෙන් කරන්න අදහසින් ඉන්නවා. ඉතින් අපි බලමු අපිට පුළුවන් දෙයක් කරමු. ඕගොල්ලොත් ඔයගලගේ ගමේ ඉන්න මෙච්චරකල් රවපු මිනිස්සයා දිහා අදින් පස්සේ කොහොමද අයියේ කියලා බය නැතුව කතා කරන්න පින්වත්නි කසිපු වෙරන මිනිසයා එක්ක. හරිද? ඔය සල්ලාලකම යන ගෑනු කෙනා එක්ක අකි කොහොමද කියලා කතා කරන්න. හැබැයි අසුරු කරද්දී පරිස්සමට හැමතිස්සෙම මතක තියාගන්න ගන්න ගමන් දෙන්න ඕනේ. Tamanට වඩා උසස් අයගෙන් කල්යාණ මිත්‍ර ඇසුර ගන්න ගමන් දෙන්න ඕනේ. නැත්තම් එහෙම විරිහෙනවා. අන්තිමට ඔබ පඬියා වගේ දෙන්න විතරක් ගියොත් එහෙම මොකද ඔබ පරිපූර්ණ නෑනේ. දෙන්න විතරක් දඟලලා ඉන්න එපා. ගන්න එකත් කරන්න නිතරම Tamanට වඩා ඥාණයෙන් උසස් අය ඇසුරු කර. හොඳයි හැම දිනාටම ආශිර්වාද කරනවා. මේ බුදුසසුන තුළ කල්යාණ මිත්‍රාශ්‍රේ ගනු දෙනු සියල්ල හොඳින් වටහාගෙන ගන්න ඕන තැනින් ගන්නත් දෙන්න ඕන තැනට දෙන්නත් ඔබට භාග්‍ය ලැබේවා කියලා. දැන් මං කඩවතට යන්න තියෙනවා ආයි දෙන්න. ඒ නිසා කාලය බොහොම අඩුයි මේ හැම දිනාටම අද මේ බණ ටික ඇහුනේ අපේ ඇතිමලේ පඤ්ඤාසාර නායක සන්නහන්සේගේ කල්යාණ මිත්‍ර ආශ්‍රය නිසා. ඉතින් උන්වහන්සේ මේ වෙලාවේ බොහොම ආදරෙන් සිහිපත් කරනවා ඇතිමලේ පඤ්ඤාසාර සන්නහන්සේව මට මුණ ගැහෙන්නේ කොහොමද දන්නවද? එක්තරා වස් කාලයක මම තීරණයක් කරා වස් කාලේ දැන් කටිනේට හාමුදුරුවෝ වඩම්මනවනේ. මං තීරණය කරා හාමුදුරුවෝ 109ක් වඩම්මනවා. කටිනේට දානෙට. හැබැයි ඒ 109ම ත්‍රිපිටකයක් නැති පන්සල් ආරණ්‍ය වලින්. කොහේ හරි ත්‍රිපිටකයක් නැති පන්සලක් ආරණ්‍යයක් තියෙනවා නම් ඒකෙන් ඒ එක හාමුදුරුවෝ ගානේ හාමුදුරුවෝ 109ක් වඩම්මුවා. මොකද ලංකාවේ ත්‍රිපිටකේ නැති ආරණ්‍ය පන්සල් 100ක් හොයාගන්න පුළුවන්. මේ කියන අවුරුද්දේ වෙනකොට. හරි මම මේ අවුරුදු 8කට 10කට විතර උඩදී කතාවක් කියන්නේ. එතකොට පින්වත්නි එදා මම මේ 109 වඩම්මලා සම්පූර්ණ ත්‍රිපිටක කට්ටලේ ගානේ ඒකින් එක ස්වාමීන් වහන්සේට පූජා කරනවා. ආන් ඒ ගොඩේ හිටිය සන්නහස නමක් තමයි ඇතිමලේ පඤ්ඤාසාර අපේ පඬිත හාමුදුරුවෝ. උන්වහන්සේ එදා ත්‍රිපිටකය ඒ විදිහට අපෙන් ලබා ගත්තට පස්සේ උන්වහන්සේට ආසාවක් ඇති වෙනවා මේ ත්‍රිපිටකය පූජා කරන්න. එතනින් පස්සේ ත්‍රිපිටක කටල් දෙකක් ගත්තා. ඒව නම් හොඳ වැඩ නෙමෙයි. ඒ දෙතනකට. හරිද? එතකොට උන්වහන්සේ එතනින් පස්සේ දැන් ත්‍රිපිටක කටල් කීයක් පූජා කරාද අපේ සන්නහස?
12ක් බලන්න කල්යාණ මිත්‍ර ආශ්‍රය ගන්න විදිය හොඳ ඥානෙ තියෙන සන්නස නම. අද වෙනකොට උන්වහන්සේ තමන්ගේ දායකයොත් එක්ක එකතු වෙලා ත්‍රිපිටක නැති තැන් හොයා දැන් තැන් 12කට ත්‍රිපිටකේ පූජා කරලා තියෙනවා. මේ අපි පන්සල්ද ආරණ්‍යද කතා නැහැ පින්වත්. මේව තේරුම් ගන්න ඕනේ ඇත්ත මේ ගමන යන විදිය. ඉතින් හරීම හොඳ ඥානයක් තියෙන තරුණ සන්නස නමක් මට බොහොම වසර ගණනාවකට උඩදී මුණ ගැහිච්ච. ඉතින් උන්වහන්සේගේ අම්මා පහුගිය දවස්වල මම හොස්පිටල් එකට ගියා බලන්න. මම ඒ වීඩියෝ එක ඒ වෙලාවේ රටට පෙන්වන්න ඕන කියලා හිතුවෙම මං ඒ අම්මා ගැන ඔබ වහන්සේ දන්නද එදා මම පොල්ගහවෙල බනට ගිහිල්ලා පැය දෙකක දේශනයක් කරා තනිකර අම්මා ගැන. පැය දෙකම කතා කරේ අම්මා ගැන. ඒ අම්මගෙන් මං දැක්ක ಗುಣ. ඒ ಗುಣ ඔස්සේ අතීතයේ ශ්‍රාවකයන්ගේ ಗುಣ ගලපා පැය දෙකක දේශනයක් කරා මේ යනින්ගම මගදී හොස්පිටල් එකේදී හම්බෙච්ච අම්මා ගැන. ඒ වුණාට අර වීඩියෝ එකෙන් බොහෝ දෙනා ඒක අරගෙන නැහැ. සුවපත් වේවා ගග අම්මට ආශිර්වාද කරලා ඉච්චරයි. පින්වත්නි ලෙඩේ ගැන එක වචනයක් කියෙව්වේ නැහැ. මාත් එක්ක සෑහෙන වෙලාවක් ගෙව්වා. එක වචනයක් අමාරුයි කියලා මේ මුළු ඇඟම තුවාල හැදිලා මේ වන්න වෙලා මුළු ඇඟම මූණ ඉඳලා ඔක්කොම ලේ පෙරෙනවා. මුළු ඇඟම කකුල් යටිපතුල දක්වා. ඒක දරුණු අසනීපයක ඉන්නේ. පුදුම වේදනාවක් විඳින්නේ. මේ කෙනෙකුට එක තැනක පොඩ්ඩක් ලෙලි ගිය ගමන් හැම ගිය ගමන් වේදනාව අර මුළු හිසේ හිසට දෙපතුල දක්වා සියල්ලම. අනේ පින්වත්නි වේදනාව ගැනවත් අමාරුවක් ගැනවත් එක වචනයක් මාත් එක්ක කතා කරේ නෑ කියන්නකො. මන් 2017 දී කරපු දේශනාව දැන් අවුරුදු 8ක් වෙනවා. ඒකේ කියපු පංච උපාදානස්කන්ධ ගැන උපමාවක් ගත්ත උපමාව පවා කිව්වා. ඒකේ අනිත්‍ය ගැන කරපු උපමාව පවා මතකයි අවුරුදු 8කට උඩදී කියපු. හොඳ පින්වන්ත අම්මා කෙනෙක්ගේ පුතෙක් මේ ඇතිමලේ පඤ්ඤාසාර සනස කියන්නේ. මට අපේ හාමුදුරුවෝ කියනවා ලොකු හාමුදුරුවන්ට වැඩිය මට අවවාද අනුශාසනා කරලා තියෙන පැවිදි ජීවිතේට අම්මලු. හොඳ උපමා ටිකකොත් කී අම්මා උපදෙස් දීලා තියෙනවා. එහෙම හරි පින්වන්ත අම්මා කෙනෙක්. ඉතින් අපි මේ වෙලාවේ රෝහල්ගත වෙලා ප්‍රතිකාර ලබනවා මැනිකේ බස්නායක අම්මා. ඒ අම්මට නිරෝගී සුවය දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා. පින්වත්නි අද ප්‍රධාන අරමුණු ගොඩයි චෛත්‍ය රාජානන් වහන්සේගේ විවෘත කිරීම අරමුණෙන් ඒ වගේම නායක පදවිය විහාරාධිපතිස්වර නායක සන්නාසට ලැබීම අරමුණු කරගෙන අපේ ඇතිමලේ සන්නාසගේ ජන්මදිනය අරමුණු කරගෙන ඒ වගේම උන්වහන්සේගේ අම්මට නිරෝගී සුව ප්‍රාර්ථනා කරගෙන මේ දායකත්වය දරන්නේ. ඉතින් ඇතිමලේ පඤ්ඤාසාර සන්නාසෙත් ඒ පියාණන් ඩී.එම්. කරුණාදාස තාත්තා මැනිකේ බස්නායක අම්මා නදිකා මල්කාන්ති ලොකු අක්කා මදු දිසානායක පොඩි අක්කා ප්‍රියංගිකා සංජීවනී නංගි මේ හැම දිනාටම අපි සෙත් ප්‍රාර්ථනා කරනවා ආශිර්වාද කරනවා. ඒ වගේම පොහොද්දර මුල්ලේ විජිතසාර හිමි චන්දන රොෂාන් මහත්මයා ශ්‍රියානි කහවිට මහත්මිය මලිදු ආමන්ත පුතු පවනි චමත්කා දියණියත් ඇතුළු මේ දායකත්වයේ දරන සියලුම දෙනාට අපි සෙත් ප්‍රාර්ථනා කරනවා ආශිර්වාද කරනවා. වචනකින් හරි මේ පින්කමට උදව් උපකාර කරපු ආපු නාපු සීවෙච්ච නොෙච්ච කිව්ව නොකිව්ව හැම දෙනාටම එකසේ ආශිර්වාද කරනවා. ඒ සියලු දෙනාගේම සියලු යහපත් සත් ප්‍රාර්ථනා සුවසේ සඵල කරගන්න වාසනාව ලැබේවා. මෙලොව යහපත වේවා පරලොව සුගති වේවා හැම දෙනාටම චතුරාර්ය සත්‍ය අවබෝධයම ඉක්මන් වෙත්වා කියලා සාදු කියනවා. රැස් කරගත්ත මේ හැම පිනක්ම පින්වත්නි දෙවියෝත් සතුටු සිතින් අනුමෝදන්ව දෙව්ලොව සැනසෙත්වා සුවපත් වෙත්වා කියලා සාදු කියනවා. අද දවසේ මේ ධර්ම දේශනාවෙන් රැස් කරගත්ත සියලුම පින් හැම දිනාගෙම සංසාරගත සිහිපත් වෙන නොවන සියලු මියගේ ඥාතියෝ අනුමෝදන් වෙත්වා පරලොව ඒ සියලු ඥාතියෝ සැනසෙත්වා සුවපත් වෙත්වා කියලා සාදු කියනවා.